YouTube හරිද? අරක දැම්මද? නෑ අර ඇඩ් කරන්න. ඒක WhatsApp කරන්න දැම්ම ලැග් වෙනවා ඈ. දැම්ම ලැග් පුතා අද. මේ සාෂින්කර කොයි එකටත් කියලා තියන්න. පුළුවන්. ඇයි බැරි? පුළුවන්. ඒක කැප්ෂන් එක කරන්න පුළුවන්. Good evening. කොහමද සැප දුක් හැමෝගෙම? Welcome to Hard Talk with Tirosh. Second T20 International, second and final T20 International. Starlink එක ගතන ඕ අප්පා එපා එලා තියෙන්නේ මේ SLT fiber එකත් එක්ක very very tough to do things. මන්දන දැන්ුත් ලැග් වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. මට පේනවා ස්ක්‍රීන් එක මාත් බලන් ඉන්නේ. But that's how it is. ඔයගොල්ලෝ මාව ඇහෙනවා ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම හිතන්නේ ගොඩක් අයට මාව බලනකොට ඇහෙන එක හොඳයි කියලා හිතනවා ඇතිනේ. ඉතින් අපි එහෙම ඉන්නේ හොඳයි. Starlink ආපු දවසකට අපි Starlink වලට මාරුලා බලමු. ඉතින් කොහොමද අද ඉරිදා දවස දඹුල්ලේ මේ වෙනකොට නම් වහින තත්වයක් තිබුණා. අර මල්ලි කෙනෙක් ක්‍රික් හිට්ස්ද මොකද්ද කියන මල්ලි දයියද මන් දන්නේ මේ මං හිතනවා මල්ලි වෙන්නද කියලා. කරනවා ලයිව් අප්ඩේට්ස් ග්‍රවුන්ඩ් එකේ ඉඳලා දෙනවා මේ වෙදකනේ. මම මේ මෙතන වාඩි ඉන්න ඉස්සලා බලනකොට මම දැක්ක වහින වැස්ස පොඩ්ඩක් කවර්ස් තාම on ground කියලා තමයි තිබුණේ. Just go and check an update on Cricinfo also. So nothing updated in Cricinfo yet. ඉතින් අපි වැස්ස තත්ත්වයක් තමයි තිබුණේ. ලයිව් දෙන එකක් නෑනේ SLC එකෙන් ඇයි? නෑ තාම දෙන්නේ නැහැ. ඉතින් හරියටම 7 මාට sorry 7 මාට මේ 7ට පටන් ගන්න සමහර 6:45 විතර වෙනකොට ලයිව් කාස්ට් එක පටන් ගන්නවා. Yes there is a lag. I'm very sorry there is a lag because ඒක අපේ control එකෙන් එළියේ තියෙන්නේ lag එක. අපි කරන්න පුළුවන් හැමදේම කරලා තියෙන්නේ lag එක නවත්තන්න. But unfortunately I saw that. T10 live draft එකත් යනවා. මම වැඩි ෆෝකස් කරේ නෑ. මම එහෙම්මෙන් බැලුවා. ඒක තමයි. ඒකේ වැස්ස ක්‍රිකට්ස් එකේ තිබුණා මේ ඔය වහිනවා වගේ කියලා තිබුණා. කවර්ස් ග්‍රවුන්ඩ් එකේ තිබුණා. ඒක මම දැක්කා. ඉතින් මම මේ පොඩ්ඩක් අපි වේලස්සනෙන් ආපු එකේ දැන් අර ආගියුමන්ට් එකක් යනවනේ අපි කතා කරමු කියලා මං හිතුවා. මොකද දැන් ඊයේත් ඔක් ගැන කතා වුණා. සෑන්ඩ් මේ කුඹුරු කියන ආගියුමන්ට් එක පොඩ්ඩක් මං ඒකත් ටච් කරගෙනම අපි යන් මැච් එක පැත්තට මම පොඩ්ඩක් අද ඉඳගෙන you know මම දන්නවා මගේ channel එක බලන එක නිතරම බලන audience එක දන්නවා මම වැඩි ඔය stats පස්සේ දුවන්නේ නැති මිනිස්සෙක් but ඒ කියන්නේ memory එකෙන් වැඩ කරන මිනිස්සෙක්. ඉතින් අද මම දවසම ඉඳගෙන පොඩි stats ටිකක් analyze කරගෙන බලාගෙන හිටියා. මම පොඩ්ඩක් ඔයගලන්ට ඒ ටික share කරගන්න හිතුවා. මම හිතන්නේ මම content එකක් විතරත් ඒක share කරන්න ඕනි කියලා. හැබැයි now that you guys also on මේ live එක දැන් 80ක විතර බලන් ඉන්න වෙලාවේ මම මේක පොඩ්ඩක් එළියට ගන්න ඕනි කියලා හිතුවා. I think දැන් ලොකුම argument එක මෙතන ඔය කුඹුරු කියන තර්කේ දැන් ඊයේ අපි ලයිව් එක කරනකොට කුඹුරු කියන තර්කයට ලොකුම දේ ආවේ ඒ කියන්නේ ලකුණු වැඩියෙන් ගහනවා නම් ඒ කුඹුරක් නෙමෙයි. එහෙම ඩෙෆිනිෂන් එකක් ආවා. මම හිතනවා ඔය කුඹුරු කියන කතාව හරිද? කුඹුර කියන්නේ එක ඩිෆයින් කරගන්නේ කොහොමද? දැන් මම ඩිෆයින් කරගන්නේ if it's දැන් T20 වල ගත්තොත් ලකුණු 120 144 ගහන එකක් I would take it as කුඹුර right? 120 ගහගන්න අමාරු නම් අපි දැක්ක දැන් ඒක විශේෂම නිව්යෝර්ක් වල නසව් කවුන්ටි එකේ you know it barely got 200 right? It was very very tough for me. That is a කුඹුර. ඉතින් අපි ඩිෆයින් කරගන්නේ ඉතින් ගොඩක් අය කියන්නේ ලකුණු වැඩි නැත්තම් කුඹුරක් කියලා. හරිද? ඉතින් මම and කියන අනිත් ආගියුමන්ට් එක තමයි ඔයගොල්ලෝ මාත් එක්ක agree වෙයිද දන්නේ නැහැ. දෙන අනිත් ආගියුමන්ට් එක තමයි දැන් අපි world tournaments වලට global tournaments වලට ගියාම ඔව් මහත් වෙලා yes
මේ ගලෝබල් ටෝර්නමන්ට්ස් වලට ගියාම එතන එන ඇවරේජ් ස්කෝර් එක සාමාන්‍ය ඉකොනොමි රේට් එක වැඩි මේ අපි සෙල්ලම් කරන ග්‍රවුන්ඩ්ස් වල අපි මේ අවුරුද්දේ සෙල්ලම් කරපු ඒවලට වඩා වැඩි ඒ නිසා අපේ ප්ලේයර්ස්ලා ප්‍රිපෙයාර් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ පොඩි ඩේටා ටිකක් මම ඇනලයිස් කරගෙන හිටියා දවසම මම ඕකේ හිටියේ. මොකද මට මේක පැහැදිලි කරගන්න උවමනාවක් තිබුණා මටත්. Right, so I'll just go through these figures. I don't know if you guys are interested, but I'll just go through the figures. Mama එක කරන්නම් in detail. අපි TikTok නැද්ද live? පෙන්නන්නේ නැනේ. TikTok live පෙන්නනවා. දැන් පෙන්නනවා. ඉස්සෙල්ලා පෙන්නුවේ නැහැ. So just go පොඩ්ඩක් විනාඩි දෙන්න මම TikTok එකේ live එක පොඩ්ඩක් දාගෙන comments එකේ මොකද TikTok එකයි බයිනෝ. මම TikTok එක අමතක කරා කියලා. ඔය කිව්ව ගමන් අකලංක කියනවා මොනවා හරි. Right. So I'll just go through this. මම comment section එක මට පේන්නේ නැහැ දැන්ට. මම පොඩ්ඩක් ඔයගලන්ට මේ කුඹුරු කතාව පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ. So ඒක මම පොඩ්ඩක් ඔයගලන් එක run through කරන්න. දැන් පහුගිය T20 World Cups 3 ගත්තොත් ඒ කියන්නේ ඔමාන් UAE වල එක World Cup එක තිබුණා 2021. ඒතර 22 ඕස්ට්‍රේලියා වල 24 US and West Indies. එතකොට අපි බැලුවොත් ඒ World Cups 3 ගත්තොත් right average economy rate එක 7.33 average economy rate එක right. එතකොට එහෙ දැන් අපි නසාව් කවුන්ට් එකතු කරලා right so නසාව් කවුන්ට් එකේ සාමාන්‍යයෙන් average economy rate එක තිබුණේ 5 point ගාන right Lord Hill වල 5.5 එතකොට Brian Lara Stadium එක Trinidad වල 5.5 නසාව් කවුන්ට් එකේ 5.7 right මේ T20 වල ගිය පාර World Cup එකේ right so එතකොට අපි World Cups 3ම එකතු කරලා බැලුවොත් ඒක ගාන හදලා බැලුවම අපේ එන්නේ global tournaments වල economy rate එක 7.33 right 7.33 කියන්නේ ලකුණු 140 150 average right මේ data cricinfo එකේ තියෙන පොඩ මහන්සිලා හෙව්වොත් හොයාගන්න පුළුවන් හරිද so 7.33 එන්නේ world cups 3ම එකතු කරොත් global tournaments 3ම එකතු කරොත් run rate එක T20 වල එන්නේ 7.33 හරිද එතකොට අපි කඩලා ගත්තොත් එහෙම 2024 7.1 තමයි තිබිලා තියෙන average economy rate එක 2023 ගත්තොත් ඊට කලින් World Cup එක ඕස්ට්‍රේලියාවේ ගත්තොත් එහෙම 7.5 and ඉතින් එහාට ගත්තම ඔමාන් UAE වල ගහපු එකේ 7.44 so usually 7 to 7.5 runs per over තමයි economy rate එක සාමාන්‍යයෙන් World Cups වල එන්නේ. එතකොට total score එක අපි බැලුවොත් it's around 140 to 150 right මගේ ගණිතය හරිනම් ගණන්කාරයෙක් නෙමෙයි මට ඒකවත් කරන්න වෙලා තිබුණේ right so එතකොට දැන් ඒකනේ ආගියුමන්ට් ග්ලෝබල් ටෝර්නමන්ට් වල ඉකොනොමි රේට් එක සෑහෙන වැඩි අපිට ඒකට පුරුදු වෙන්න ප්‍රශ්නයක් තියෙනවා කියලා to get used to it. එතකොට මම ගිහිල්ලා බැලුවා ඊට පස්සේ ලංකාවේ 2020 ඉඳලා 24 ගත්තොත් ලංකාවේ ගහපු T20 වල ගත්තොත් සාමාන්‍යයෙන් average economy rate එක 7.76 දැන් 2021 ඉඳලා 24ට ආර් ප්‍රේමදාස ස්ටේඩියම් එකේ ගහපු මැචස් වල 7 runs per over තමයි තියෙන්නේ economy rate එක. පල්ලේ කැලේ ගත්තොත් එහෙම 8.59 රංගිරි දඹුල්ල ඉන්ටර්නැෂනල් ස්ටේඩියම් එකේ මැච් 7ක් ගහලා තිනවා 8.38 right economy rate එක. දැන් global tournament එකේ බැලුවොත් ඒකට compare කරාම අපේ ඇත්තටම වැඩි economy rate එක right pitches වල. එතකොට එන ආගමට මේ අවුරුද්ද තමයි මේ ඔක්කොම ප්‍රශ්නේ. ඒතකොට මේ අවුරුද්ද බැලුවොත් එහෙම ආර් ප්‍රේමදාසගේ 7.7 economy rate එක runs per over රංගිරි දඹුල්ල ඉන්ටර්නැෂනල් ස්ටේඩියම් එකේ 8.38 and පල්ලේ කැලේ ඉන්ටර්නැෂනල් ස්ටේඩියම් එකේ 8.49 මේ අවුරුද්ද ගත්තොත් right again අටට වැඩි එකෙන් ලකුණු 160 range එකේ. එතකොට ආයි ගමුකෝ තවත් යමුකෝ පල්ලෙහාට ඉන්දියා ටුවර් ඔෆ් ශ්‍රී ලංකානේ දැන් ওই කුඹුරු කතාව ලොකුම තමයි. එතකොට ඉන්දියා ටුවර් ඔෆ් ශ්‍රී ලංකායි T20 ඉන්ටර්නැෂනල්ස් වල runs per over එක 8.49 right 8.49 වෙස්ට් ඉන්ඩීස් ටුවර් එකේ 8.27 right so යා ආගියුමන්ට් එක දැන් මං හිතන්නේ මෙතනින් එහාට ඒ කියන්නේ how do you do that ඒ කියන්නේ when you look at global cricket global tournaments දැන් ඒ කියන්නේ ගේන ආගියුමන්ට් global tournament වලට ගියාම global tournament වල economy rate එක වැඩි කියලා right but now when you look at it this year and compare it අපේ economy rate එක ඇත්තටම වැඩි ඒ global පහුගිය global T20 tournaments තුනම ගත්තොත් right ඊළඟට මේ ඇනලිසිස් එක තව පාර්ට්යක් තියෙනවා කරන්න. ඒක මට කරන්න වෙලාවක් තිබුණේ නැහැ ලයිව් එක පටන් ගත්තා. ඊළඟ ඇනලිසිස් තමයි දැන් ODI එක ඔය වගේම ඇනලයිස් කරන එක. right because අපි සවුත් ආෆ්‍රිකාව ගන්න. සවුත් ආෆ්‍රිකාද බැට් ඉකොනොමි රේට් එක මම දැක්ක විදියට ටිකක් වැඩි.
right හැබැයි දැන් ඊළඟට එන්නේ T20 World Cup එකනේ ඒක ફોකස් කරලා බැලුවොත් එහෙම T20 World Cup එකේ ඉන්දියාවේ ලංකාවේ ගහන්නේ. ඒතර අපේ මැචස් හෝම් මැචස් ටික ෂුවර් එකටම ලංකාවෙම තමයි ගහන්නේ. එතකොට අපි මේ කරන වැඩේ වැරද්දක් තියෙනවද නැද්ද කියන එක ඕගලන් තීරණය කරන්න. right මට තේරෙන දේ. හරිද? So this is what I've got so far with the analytic, right? දැන් කම්පෙයාර් කරන්න ඕනේ ODI වල කොහොමද තත්ත්වය කියලා. ODI වල මම හිතනවා මේකට බරපතලයි කියලා වැඩි. right? Because South Africa යන්නේ South Africa even in T20s it's about 8 9 10 runs per over, right? 8 to 10 වගේ මම දැක්කම නිකන් බල ඉද්දි තමයි මේ වැඩේ පටන් ගත්තේ. ඉතින් it looked around that. But the next World Cup is played in India and Sri Lanka. So මට ඔය කුඹුරු කතාව නේද ඊයේ මැච් එක ගත්තොත් එහෙම both teams batted badly. I mean wicket දීලා ගියානේ. දැන් අපි ගත්තොත් ලංකාව ගත්තොත් ලංකාව wicket දීලා ගියා. New Zealand ගත්තත් same situation, right? It was a difficult wicket to bat on එක වෙනම කතාවක්. right? දැන් අපි මේකත් එක්ක බලමුකෝ දැන් ඕස්ට්‍රේලියා පාකිස්තාන වල මොකද වෙන්නේ කියලා. දැන් පාකිස්තාන ටූර් of ඕස්ට්‍රේලියා වල 140 160යි 200යි scores. right? So එතකොට ඒව කුඹුරු වෙනවද නැද්ද? I mean කොහෙන්ද මේ තර්කේ අපි විසඳගන්නේ මේ තර්කේ? right? ඉතින් ඕක පොඩ විසඳ ගන්න ඕනේ. මම හිතන්නේ ෆෑන්ස් ලම් පොඩ කල්පනා කරලා බලන්න ඕනේ මේ දත්තත් එක්ක කොහොමද මේක විසඳන්නේ කියලා. ඒ කියන්නේ මොකද්ද මේ කුඹුරු කියලා ඔයගොල්ලන් අදහස් කරන්නේ කියන එක මම දැනගන්න ඇත්තටම ආසයි. right? So we need to figure that out. argument එකේ දිගටම යයි. but මේ දත්ත බැලුවොත් එහෙම අර ග්ලෝබල් ටූර්නමන්ට් වල ඊට වඩා ලකුණු වදිනවා කියන එක මම දන්නේ ග්ලෝබල් ටූර්නමන්ට් එකට IPL එකත් ඉන්ක්ලූඩ් කරනවද කියලා. right? IPL එක ඉන්ක්ලූඩ් කරනවා නම් ග්ලෝබල් ටූර්නමන්ට් එක විතර yes then there is an issue. right? ඒක වෙනම කතාවක්. but මේ දැනට තියෙන ග්ලෝබල් ටූර්නමන්ට් එකයි මේකයි සෑහෙන වෙනස්. පොඩ්ඩක් ඉන්න මෙසේජ් එකක් කළා. so ඒක පොඩ්ඩක් sort out කරන එක. thank you Dilavox. මෙහෙමයි මම සාමාන්‍යයෙන් මෙහෙම analysis වලට යන්නේ නැහැ මොකද මම මතකෙන් සාමාන්‍ය දේවල් කරන්නේ. but even I was surprised when I looked at the data මෙහෙම දෙයක් වෙලා තියෙනවා කියලා. ඕගලන්ටත් පුළුවන් මේ data හොයන්න. right? Cricinfo එකේ stats guruද මොකක්ද? අන්න ඒකේ තියෙනවා ලස්සනට ඒක හොයන්න පුළුවන්. yeah I'm becoming a statistician. I don't like it. I hate maths. හරිද? I actually hate maths. මේ ඉතින් මට ඉඳගෙන මේක හොයන්න ඕන වුණා. ඒ නිසා මම ඉඳකට ඒක හෙව්වා. හරිද? මේ මල්ලි. හරි. ඇයි මෙච්චර රස්නේ? මේ දොර වහන්න. so that is මම මේක content එකක් විතර මම එළියට දාන්න මම Facebook එකේ post එක type කරලා මම නැවතුවා. මොකද Facebook audience එක වෙනම එකක්. දැන් මට මේ දවස් ටිකේ Facebook audience එක නෙලනවා දුවන්න එක group එකක්. මම මොකුත් කියන්නේ නැහැ. මම හිතන්නේ fake accounts කීපයක් එකතු වෙලා fake වුණත් සමහර points valid විශේෂම කුසල් මෙන්ඩිස් ගැන කියන සමහර points ඇත්තටම valid. නමුත් මට හිතනවා අර ඒගොල්ලෝ ඒ කියන්නේ හැම post එකකටම ඔයගොල්ලෝ මගේ Facebook account එකට ගියාම ඒක පේන්නේ. හැම account එකකටම මේල කුසල් මෙන්ඩිස් ඒ කියන්නේ ඇයි මේ තාම සෙල්ලම් කරන්න කියලා. ඉතින් මේ ගැන අපි සෑහෙන්න කතා කරලා දෙනවා කුසල් මෙන්ඩිස් ගැන. ඉතින් මම ඊයේත් එන්න කිව්වා live එකට ඒක ආවෙත් නැහැ. but then that's how it is. I mean there's nothing we can do about it. So that is the situation. මේ මම ආයි ඔය ස්ටැට්ස් ටික අපි මැච් එකේ අතරතුර අපි ඔක පොඩ්ඩක් ගමු. ඊළඟ ගැටලුව තමයි දැන් ඉන්දියාව චැම්පියන්ස් ට්‍රෝෆි එකට යන්නේ නැහැ කියලා තිනු. Official announcement. India is just playing games with the cricketing world. I be honest. හරිද? Indian they have the එකනේ power එක Indian cricket board එකට තියෙනවා, right? Because the money ලංකා මුළු ලෝකෙම global cricket එක දුවන්නේ Indian revenue වලින්. right? So ඒගොල්ලන්ට say එකක් තියෙනවා but they are doing tricks now, right? honestly okay ප්‍රශ්නේ තියෙන්නේ PCB එක World Cup එකට ගියා World Cup එකට නේද ඉන්දියාවේ මොකටද ගියේ මොකක් හරි ඒ වෙලාවේදී ඒගොල්ලෝ මොකක් හරි සාකච්ඡා ඩිස්කෂන් එකක් ඇතුළතදී India has agreed look whenever you have the global tournament we will come කියන එක right? දැන් අන්තිම මොහොතේ නොවැම්බර් මාසේ තව මාස කීපයයි තියෙන ICC Champions Trophy එකට they saying they not going. right? so දැන් PCB එක කියනවා අපි hybrid model එකට යන්න කැමති නැහැ කියලා. දැන් ICC එක සෑහෙන අමාරු තත්ත්වයකට වැටෙන්නේ දැන්. right? so hybrid model එක තියෙන UAE වල ඉන්දියාවට matches කීපයක් දීලා tournament එක එහෙම යන්න. but now PCB is saying that no we are not agreeing to it කියලා. එතකොට දැන් ප්‍රශ්නේ තියෙන්නේ ලංකාව. එතකොට ඉන්දියාව ගියේ නැත්තම් ලංකාව qualify වේද නැහැ එහෙම දෙයක් නැහැ.
තාම ඔෆිෂියලි දෙයක් නැහැ. but පාකිස්තාන් ගියේ නැත්තම් අන්න අපිට opportunity එකක් තියෙනවා. right because they are the host country. ඉතින් host හම්බුණා කියලා මම හිතන්නේ අපිට යන්න පුළුවන් කියලා. but officially කොහෙවත් මේ ගැන සඳහනක් නැහැ. most probably I don't think we'll be going. right ඒක තමයි ඇත්තටම කතාව. So that's the situation with the ICC Champions Trophy. මම හිතන්නේ ඊළඟ සති කීපෙදී මම හිතන්නේ ඊළඟ සතිය වෙනකොට ඔකට solution එකක් එයි ICC එකෙන් පැත්තෙන් what they're going to do because it's tough to play a global tournament without India. It doesn't work that way. ඒකට ඉතින් අපිට ඕන තරම් දේවල් කතා කරන්න පුළුවන්. ඇයි එහෙම වෙන්නේ? ඇයි ඉන්දියාව එහෙම powerful කියලා. but content නම් තියෙන ඕන තරම් Indians ළම කරලා තියෙන content තියෙනවා how India is manipulating the cricketing world කියලා. right so ඒක ඕගොල්ලන්ට හොයාගෙන බලන්න පුළුවන්. හොඳ documentary කීපයක් තියෙනවා. but that's how it is. right I'll just කොහොමද commentary පැත්ත. so ගායන අහලා තිබුණා Indian Champion Trophy යන්න නිසා අපිට chance එකක් තියෙනවද කියලා. ඉන්දියාවේ ගියේ නැහැ කියලා මං හිතන්නේ නැහැ අපිට. ඒ කියන්නේ forfeit වෙයි matches ටික. I don't think they will replace us into that tournament. I don't know. Nothing has been officially said. Yeah, match is just ක්‍රිකට් කියන්නේ ආපු ගමන් නෙලන එකම නෙමෙයි. ඒක තමයි මම කියන්නේ. ඉතින් මේ stats වලින් උත් දැන් ඒ කියන්නේ මම දැන් ටිකට ඉස්සෙල්ලා ඔය කුඹුරු කතාවේ මම stats ටික පෙන්නවා. global tournament වල average සාමාන්‍යයෙන් runs per over average runs per over is about 7 to 7.5. So ලංකාවේ 2020 ඉඳලා 24ට ලංකාවේ ගහලා තියෙන matches වල it has been about 7.5 to 8 8.5 උත් ගිහලා තියෙනවා සමහර තැන්. ඒතර මේ අවුරුද්දෙත් එහෙමයි. right it has been 8 runs per over වගේ තියෙනවා. So I don't know from where this whole කුඹුරු thing comes. මට ඒකනේ තේරෙන්නේ නැහැ. හැබැයි මම අර ස්පින් වෙන ටර්න් වෙනවා නම් වැඩිපුර අන්න එහෙම ගැටලුවක් තියෙනවා. right දැන් ඕස්ට්‍රේලියාව ගත්තම spacey wickets right I mean look at what's happening in Pakistan versus Pakistan right it's same thing is happening right on the pace wickets low scoring runs so argument එකක් කරනකොට බේස් එකක් තියෙන්න බෑ බේස් ලයින් එකක් තියෙන්න බෑ මේක තමයි බේස් ලයින් එක. ඒතකොට බේස් ලයින් එක කියනවා නම් global tournaments වල ඊට වඩා ලකුණු හම්බ වෙනවා කියලා. ඒක මම හිතන්නේ disproven දැන් අද මම මේක ඉපු කතාවත් එක්ක. right we have to check ODI cricket උත් මේ වගේ analysis එකක් කරන්න ඕනේ. මම කොහොමද ඉස්සලා T20 scores වල මම ඕන පුළුවන් වුණොත් මම content එකක් shoot කරලා දාන්න. ඕගලන්ටත් ඉස්සරහට ඔය arguments වලට යනකොට ඕන වෙයි. ඉතින් subscribe කරලා තියාගන්න channel එක. like කරන්න. අද content එකක් දාලා තිනවා බලන්න නාලන්දේ ළමයි ඉන්නවනම් මම upload කරා දැන් content එක දැන් ටිකකට කලින්. බඳුල වර්ණපුර මෙමෝරියල් ලෙක්චර් එක ගැන මට ඉන්විටේෂන් එකක් හම්බුණා මං ගියා ඒකට. ඉතින් මම පොඩි vlog එකකුත් කරා. මම පළවෙනි පාරට මේ channel එකේ vlog එකක් කරේ. මම කවදාකවත් හිතුවේ නැහැ මම vlog කරයි ඉන්ටර්විව් කරයි කියලා මිනිස්සුන්ව. ඒක මගේ ජීවිතේ පළවෙනි පාරට එහෙම දෙයක් උනේ. so ඒකේ content එක දාලා තිනවා. බලන්න ඕගොල්ලෝ. I think there's some interesting things. ඒකේ interviews කීපයක් තියෙනවා. full interviews ටික මම වෙනම ජයන්ත සෙනවිරත්නත් එක්ක කරපු ඉන්ටර්විව් එක අපි කමෙන්ටරි ගැන අපි කතා කරා. ජයන්ත සෙනවිරත්නත් එක්ක ඕගොල්ලන්ට තිබුණ ලොකුම ප්‍රශ්නේ මේ කමෙන්ටරි ඉෂුව එක ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ. so ජයන්ත සෙනවිරත්නත් එක්ක කතා කරා. මයිකල් තිසේරා former Ceylon captain ශ්‍රී ලංකා නෙමෙයි Ceylon captain මයිකල් තිසේරාත් එක්ක chat එකක් දැම්මා. මම එතකොට බඳුල වර්ණපුර මහත්මයාගේ පවුලේ උදවිය එක්ක යාගේ අක්කාත් එක්ක යාගේ අයියාත් එක්ක යාගේ එතකොට නෙවියස්ලා එතකොට යාගේ පුතා මාධවන්රපුර ඔක්කොමලත් එක්ක මම ඉන්ටර්විව් කරා. ඒක වෙනම දාන්න. ඒ ඉන්ටර්විව්ස් ටික වෙනම ඉදිරි දවස් ටික කීපේ මම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි අර මේන් කන්ටෙන්ට් එකේ සාමාන්‍යයෙන් ජිස්ට් එක තියෙනවා ඒ ඉන්ටර්විව්ස් වල. ඉතින් ඔයගලන්ටත් බලන්න පුළුවන් කන්ටෙන්ට් එක. වැඩිය දුවන්නේ නැහැ ඔය කන්ටෙන්ට්. right ගොඩාක් අය මට සමහරවිට බයින එක තමයි කියන්නේ මම දැක්ක කමෙන්ට් එකකට මට බැලලා තිනවා YouTube හිඟන්න කියලා බැලලා තිබුණා. හරි තාම වහිනවද තාම මේ අප්ඩේට් එකක් නැහැ. toss will happen at 7 කියලා තිනවා. match will begin at 7:20 so we'll be having this chat for a long time. ඉතින් මම දැක්ක comment section එකේ මට බැනලා තිනවා දෙන්නෙක් එක්කෙනෙක් වගේ YouTube හිඟන්න කියලා. ඉතින් YouTube හිඟන්න නම් මම මේට වඩා viral යන දේවල් කරන්න උත්සාහ කරනවා. right දැන් බඳුළු වර්ණපුරේ content එක තමයි ඒකට views නැහැ. ඇත්තටම views හරි අඩුයි. මොකද පාර්ට්නර් ක්‍රිකට් කෙනෙක් එහෙම ලොකු interest එකක් නැහැ මිනිස්සුන්ට. but මම හැමතිස්සෙම content කරන්නේ I think there's something to get out of it. උදාහරණයෙන් ඔය බඳුළු වර්ණපුරගේ ඒ කතාවේ ඇතුලේ තියෙනවා එක මේන් දෙයක්. ඒක තමයි ඉන්ටෙග්‍රිටි එක. ඩිසිප්ලින් එක. ක්‍රිකට් දිහා බැලුවේ කොහොමද කියලා. මෙතන අනිත් එක තමයි බඳුළු වර්ණපුර කියන්නේ හරිම කෙලින් කතා කරපු කෙලින් වැඩ කරපු මිනිස්සෙක්. ඒක නිසා යාට ගොඩක් දේවල් නැති වෙලා තියෙනවා. right ඒක ඒ මුළු
කන්ටෙන්ට් එක ඇතුළෙම තියෙනවා. එතකොට බන්දුල වරපුරට විරුද්ධව තිබුණ එකම ලොකු චෝදනාවක් තමයි අර සවුත් ඇෆ්‍රිකන් සීරීස් එක ගියේ ඒක අපාතේඩ් කාලේ. ඒකට එයා අදටත් ඒ කියන්නේ නැති වෙන දවසෙත් වෙනකන්ම එයා රිග්‍රෙට් කරපු ඩිසිෂන් එක. but I don't think he should have ever regretted it. මම හිතන්නේ බන්දුල වර්ණපුර වගේ මිනිස්සු හිටියේ නැත්තම් මේ විදියට ක්‍රිකට් ලංකාවේ දියුණු වෙන්නේ නැහැ. අපි අර්ජුනල්ලා ගැන කතා කරනවා, අපි මහේලලා ගැන කතා කරනවා, සංගක්කාරලා, අර්ජුනලා, ගුරුසිංහලා, අරවින්ද ඩිසිල්ලාලා ඔක්කොමලා ගැන කතා කරනවා. but බන්දුල වර්ණපුරලාගේ ඊරා එකේ ඒගොල්ලෝ ඒ කැපවීම කරේ නැත්තම් ඒ කියන්නේ බ්ලූම්ෆීල්ඩ් එකේ ෆස්ට් ක්ලාස් මැචස් ගහනකොටත් ඒගොල්ලන්ට සතයක්වත් හම්බෙලා නැහැ. රයිට්. ඉතින් එහෙම තමයි ඒගොල්ලෝ ක්‍රිකට් වලට ගිහලා තියෙන්නේ. අනේ එතන මරු කතාවක් තියෙනවා. ඕගොල්ලෝ ඒ කන්ටෙන්ට් එක බැලුවා තමයි කිව්වේ කතාව. එයාගේ ස්පීච් එකෙත් කිව්වා අර්ජුන රණතුංග ටීම් එකට ගත්ත සිදුවීමක්. අර්ජුන රණතුංග SSC මෙයා බ්ලූම්ෆීල්ඩ්. හැබැයි මෙයාගේ ක්ලබ් එකේ මෙයාගේ ඉස්කෝලේ මෙයාත් එක්ක එකට ක්‍රිකට් ගහපු මනුස්සයා සිලෙක්ට් කරන්නේ නැතුව අර්ජුන රණතුංග එතකොට ටෙස්ට් මැච් එකයි ගහලා තිබුණේ. අර්ජුන රණතුංගව ෆයිට් කරලා සිලෙක්ට් කරලා ටීම් එකට දාපු මනුස්සයෙක් බන්දුල වර්ණපුර කියන්නේ. ඉතින් රට වෙනුවෙන් හිතලා දේවල් කරපු මනුස්සයෙක් මිසක් තමන්ගේ දැන හැඳුනුම් කම් වලට තමන්ගේ ඥාතිත්වයට නැත්තම් තමන්ගේ ඉස්කෝලේ ගිය එකට තමන්ගේ වෙන මොනාටත් කනෙක්ෂන් එකට නෙමෙයි වැඩ කරේ ලංකාවේ ක්‍රිකට් දියුණු කරන්න. ඔය කන්ටෙන්ට් එක බලන්න. ඒකේ ඇත්තම හරි දුක හිතන තැනක් තියෙනවා. මම මාධව වර්ණපුර කියන්නේ බන්දුල වර්ණපුරගේ පුතා. ෆස්ට් ක්ලාස් ක්‍රිකට් ගහලා තිනවා. ලකුණු 6000 ගාණක් ගහලා තිනවා. ශ්‍රී ලංකා ඒ ගහපු ප්ලේයර් කෙනෙක්. මලින්ද වර්ණපුර ඕගලන් අහලා ඇති. මාධව වැඩි අහලා නැතුව ඇති. අන්තිම තැනදී මාධව මෙහෙම කතාවක් කියනවා. තාත්තා නැති වෙන්නේත් ග්‍රවුන්ඩ් හදන්න ගිහිල්ලා කියලා. රයිට්. සෝ ඒ බැටිකලෝ ග්‍රවුන්ඩ් එක ගැන ඕගලන් අහලා ඇති. බැටිකලෝ ග්‍රවුන්ඩ් එක හදන්න සෑහෙනටම හිසමහන්සි වුණ මිනිස්සෙක් බන්දුල වර්ණපුර කියන්නේ. ඉතින් බන්දුල වර්ණපුර ඒ ග්‍රවුන්ඩ් එක හදන්න උඩට පල්ලෙහාට දුවන මහන්සියගෙන ඉන්නකොට ඒ මහන්සියත් එක්ක තමයි මාධව කියන්නේ බන්දුල වර්ණපුර අඩු වයසින් ඇත්තටම කිව්වොත් අපිව දාලා ගියේ. ඉතින් මේ පරණ මිනිස්සු ගැන විශේෂම ක්‍රිකට් ගහන දැන් ක්‍රිකට් ගහනවා නම් ඩොමෙස්ටික් හෝ ස්කූල් ගහනවා නම් අනිවාර්යෙන් පරණ මිනිස්සු ගැන පොඩ්ඩක් හොයලා බලන්න. එතකොට උගලන්ට රෙස්පෙක්ට් එකක් එයි මේ ගේම් එකට. ඩිසිප්ලින් එකක් එයි. ගොඩක් දේවල් ඉගෙන ගනි how they played cricket and how we are playing cricket now. so පුළුවන් නම් ඒ කන්ටෙන්ට් එක බලන්න. T10 ටූර්නමන්ට් එක ගැන මම පොඩ්ඩක් කතා කරන්න. look T10 ගැන මට කාලයක් තිස්සේ තියෙන්නේ හරිම මොකක්ද ඒකට කියන්නේ ඒක ඒ view එක මට T10 ගැන මට ප්‍රශ්නයක් තියෙනවා T10. I just think that T10 came in for something else, right? but අපි ඒක positive පැත්තකින් මම හැමතිස්සෙම try කරන හැමදේම positive පැත්තක් ගන්න, right? so positive පැත්තක් ගත්තොත් 2020 cricket එක දැන් popularize වෙලා සෑහෙන globally යන tournament එක නිසා format එක නිසා I think T10 is one place where we can look at players who can hit the ball hard, right? හැබැයි දැන් ඔය ආගියුමන්ට් එකනේ හැමෝම ගේන්නේ. දැන් ඔඩියන්ස් එක ෆෑන්ස්ලා ඔක්කොමලා ගේන ස්පෙක්ටේටර්ස්ලා ෆෑන්ස්ලා මම ඔය ස්පෙක්ටේටර් ෆෑන්ස් කියන එක මම ඉර ගහනවා. සමා වෙන්න. ඒක මට කරන්න වෙනවා. ඒ ස්පෙක්ටේටර්ස්ලා කියන්නේ එකක් ෆෑන්ස්ලා කියන්නේ එකක්. right? so spectatorsලා ෆෑන්ස්ලා කියන කතාව තමයි you know it's a good place to find T20 players. very correct, right? but අපි කල්පනා කරන්න ඕන දෙයක් තියෙනවා. දැන් T10 එක ගහනවා නම් ඒ boundary specifications උත් එක්ක. ඒ කියන්නේ T20 boundary specifications වලටම T10 එක ගහනවා නම් I am happy, right? on the other side T10 එක ගහන players-ලා have to be quality players, right? දැන් උදාහරණයක් අපි කියමු. දැන් ලහිරු මදුසංක මම දැක්කා සිලෙක්ට් වෙලා තිනවා. මම දැක්කා කීප දෙනෙක්ම ඔහම ඩ්‍රාෆ්ට් එකේ අරන් තිනවා. if they are facing poor bowling that's going to be a problem, right? so if the conditions are right, hari players ලා ටික ඇවිල්ලා T10 tournament එක මේක ගහන්න පුළුවන් නම් I don't know how the teams have divided so far කරන්න පුළුවන් නම් I think it's a good place to find players for the T20 side, right? so මේ positive part එක ගන්න. there lot of negatives මම මේ positive එක කොහොම හරි මේ හොයාගන්න බෑ positive එක. ඒතර positive එක හොයාගෙන T10 is a good place to find T20 players. you know අර අන්තිම ඕවර්ස් 10 බැට් කරන්න පුළුවන් players ලා ටිකක් හොයාගන්න තැනක් වෙන්නත් පුළුවන්. but ඒක හරි විදියට කරන්න ඕනේ. ස්පෙසිෆික් එකේ තව it's lagging මේක අඩු කකේ තව it's lagging මේක අඩු කරාද මල්ලි? මේ ඕකේ නෙමෙයි යන්නේ මැච්. අඩු කරලා තියෙන්නේ නේ. yeah I don't know what to do. ඒ කියන්නේ කොහොමත් මේක slow. let's go through the comments. උදිත් තිරෝෂ් මාමේ මෙන්න chat එකේ එකෙක් ඇවිල්ලා මගේ name එක කනවා it's not me, right? what? වලිත් බේරන්න වෙලානේ මේ chat එකේ. මොකක්ද ඒ වෙලා තියෙන්නේ?
ෂාන් පැතුම් ඩොටා මැරෙන්න නෑනේ ඌ නිසා මෙන්ඩිස්ට්‍රෝ කුසල් මෙන් ප්ලේයර්ස් ලුක් මං ඔනස්ට් ඔපිනියන් දෙන්නද මේ සෝෂල් මීඩියා ප්‍රශ්නය පෝස්ට හදල ඒකලු හල තින දෙවල උත්තර දෙන but it seems like ඒගලොන්ට එහෙම උමන පෝස්ට් කරන සෞන්ද ශුතින so on profile එකකින් ඇවිල්ලා කමෙන්ට් කරගන්න එක මට තේරෙන්නේ නැහැ ඒක මොකද්ද කියලා right එහෙමත් කෂේරුකාවක් නැද්ද කොන්දක් නැද්ද කියන එකේ එහෙම ප්‍රශ්නයක් මට තියෙනවා right මේ සෑහන ලැග් වෙනවා කියලා තියෙනවා මට නම් ලැග් වෙන්නේ නැහැ හැබැයි දැන් නෑ ලයිව් එක ලැග් වෙනවා මේ මෙහෙම කරන්න සිංගට කෝල් එකක් දීලා ඩේටා ටිකක් දාන්න කියන එතකොට හරියයි දන්නා මං හිතන්නේ ඒක තමයි ප්‍රශ්නේ let's see if that can work Facebook audience එක ගැන ආයේ මොනවා කතා කරන්නදයි අද ඊයේ ෆෝන් yeah overs ගන්න නම් අඩු වෙන්නේ නැහැ if we can start and just go and see what's the update toss has been delayed කියලා තියෙනවා so no update yet from my end කවුරු ක්‍රිකට්ස් එක බලුවා නම් බලන්න තිබ්බ මොකද එන්නේ කියලා boss give your view on social media I think I just did I think the next matches will be the answer for all spectators and fans look see YouTube එකේ live මම ඕක කිව්වා ජයන්ත සෙනවිරත්නට මේ අනේ ආයි එන්න කියලා කමෙන්ටරි කරන්න but I don't think he's retired so I don't think he's going to come මේ ටොස් එක දැම්ම කියලා කියනවා පැතුම් මැච් නැති කාලෙට ස්පා එකට එනවා දානවා ෆොටෝ එකක් ළඟදිම මං ෂාන් good bye right so I think we are batting second happy toss එක are we I don't know there's no update on cricinfo කවුරු update එකක් තියෙනවා නම් කියන්න මට so that's the situation අපි බලමු ශ්‍රී ලංකා YouTube channel එකේ මොකද වෙන්නේ කියලා වැඩි කරන්න කැමති නෑ මම වැඩි volume එක මේකේ මේක පොඩ වැඩි කරන්නකෝ පුති ඇයි GB 800ක් අපේ මේ තියෙනවා 8 leg I don't know what is going on මේකෙන් අර OBS එකෙන් අර මේකෙන් අපි ඒක try කරන්න දියකුත් නෑ අපිටනේ අපිට ඒක try කරන්න දෙයක් නැහැ Streamlabs එකෙන් පොඩ්ඩක් නිකන් අරයට කතා කරලා බලන්න Streamlabs එකේ ඇයි එහෙම වෙන්නේ does anybody know technical issues live එක lag කියලා බලන්න නෑ රවින් මම කියන්නේ මේ විකට් වල ප්‍රශ්නේ විසඳන්න ඕනේ මෙතන නෙමෙයි right මෙතන හරියට අපි බැලුවොත් ඒ කියන්නේ අපි මේ අවුරුද්ද බැලුවම සාමාන්‍යයෙන් ලකුණු 7.5 8.5 අතර අපේ T20 economy rate එක තියෙනවා right so මෙතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ ගැටලුව තියෙන්නේ domestic එකේ ගැටලුව තියෙන්නේ major clubs ලිමිට් මම ඒක කටක් කැඩනකම් කියනවා no one seems to understand this right major clubs limited over tournament එකේ ලකුණු 200ක් ගහ ගන්න බැලුවා නම් ODI වල one day වල මේ that is where we are building players එතන තමයි ඒක හැදෙන්න ඕනේ ඒක එතන හැදෙන්නේ නැත්නම් I don't know where we can මෙතන නෙමෙයි ඔක හැදෙන්න ඕනේ OBS studio use කරාම අපිට TikTok වෙනම එන්නවා YouTube වෙනම එන්නවා ඒක තමයි අපි දෙක එකම යන නිසා තමයි Streamlabs පාවිච්චි කරන්නේ but I don't know if it's working මොකද ඒකට පෙන්ෂන් යන්න ඕන කාලයක් එනවා Why Sri Lanka cricket is not playing 5-match test series? Look,
ඒවා ඔක්කම ඩිසයිඩ් වෙන ෆියුචර් ටුවර්ස් ප්‍රෝග්‍රෑම් එකෙන් FTP එකෙන් right so අපේ වගේ රටවල් වලට 5 match test series හම්බෙන්නේ නැහැ මොකද ඒක economically viable නැහැ commercial value එකක් නැහැ so India Australia border Gavaskar trophy කියන්නේ Australia and India one of the two biggest cricket boards right ඒගොල්ලෝගේ viewership එක වැඩි test cricket වලට right so India ඒක ඇදගෙන යන නිසා so India and Australia දෙකම සෙල්ලම් කරනවා they have 5 test match series මොකද එතන ඒගොල්ලන්ට economically viable හරිද අපිට ඒක ඉකොනොමිකලි වයබල් නෑ දැන් ක්‍රිකට් එතන තමයි තියෙන්නේ රයිට් අපි කැමති වුණා නැතත් ඔය තත්ත්වෙට ක්‍රිකට් ඇවිල්ලා තියෙන්නේ right so that's how it is අපි 5 match test match series ගහන්න නැති ඔන්න ඔය හේතු උඩ so let's go and look at the side we are unchanged Sri Lanka have won the toss and decided to bowl first and no changes අර පැත්තේ Lockie Ferguson ඇවිල්ලා තිනවා so they've got in another pace bowler another pacey into the attack probably because what they saw අපි බෝල් කරනකොට වෙච්ච දේත් එක්ක රත් අපි පළවෙනි මැච් එකෙත් අපි දෙවෙනියට බැට් කරේ we chased මේකෙත් ඒ ටික තමයි ඉතින් පළවෙනි මැච් එකෙත් I think අපි අර power play එකේ ගහපු ලකුණු ටිකෙන් අපි පොඩ්ඩක් අර තිබුණ so that's the trick in T20 cricket right I think that's the strategy I think a lot of teams follow ඒ කියන්නේ ගහන whatever the target that power play is the place where you try and you know පුළුවන් තරම් ගලව ගන්න අඩුම විකට් loss එකකින් right so if you can get to 2 wickets for 50 I think that's a superb මේ වගේ විකට් වල that's a superb performance and we did that නමුත් I think we lost wickets when we shouldn't have everybody got a start and got out Pathum Kamindu Kusal Janit but it's good to see Kusal scoring runs honestly Kusal Janit pera Kusal Mendes ගැන ඉතින් අමුතුවෙන් කියන්න දෙයක් නැහැනේ right මේජර් ක්ලබ් ටූර්නමන්ට් එකේ අවුලට කවුරුත් ඇක්ෂන් එකක් ගන්න නැති ඇයි everyone thinks that is bad but nobody නිසල් ඕක පොඩක් ගැඹුරින් කතා කරන්න ඕන ප්‍රශ්නයක් මම ඕක මම පළවෙනියට මේ මම කන්ටෙන්ට් එක දාලා තිනව ගැන right මේජර් ක්ලබ්ස් එකේ ওই ප්‍රශ්නේ ගැන මම ඒකෙත් කිව්ව කතාවක් සමහර ලයිව් වල මම නිතර කියන කතාව තමයි ක්‍රිකට් කන්ටෙන්ට් කරන හැමෝටම මම ආරාධනාවක් කරා මේ ගැන කතා කරන්න කියලා. දැන් අපි මේ කන්ටෙන්ට් කරන්න අපි ක්‍රිකට් වලට ආදරෙන් නිසානේ. අපේ ජාතික ක්‍රිකට් ජාතික මට්ටමේ ක්‍රිකට් වලට ආසයි අපි ක්‍රිකට් වලට ආදරේ ඉතින් මම හිතනවා මේ වගේ ප්‍රශ්න ගැන අපි කතා කරන්න ඕනේ කියලා right so මම publicly කිව්වා මම හම් වෙන තැන් වලත් කිව්වා you know somebody has to start talking about this issue කියලා but no one is simply taking interest about it මොකද දැන් මෙහෙම දෙයක් තියෙනවා දැන් ක්ලබ් ටූර්නමන්ට් එක ගත්තම මේජර් ක්ලබ්ස් ටූර්නමන්ට් එක ගත්තම ඔය ක්ලබ්ස් වලින් තමයි ඔය ග්‍රවුන්ඩ් මේන්ටේන් වෙන්නේ right so ඒ මේන්ටෙනන්ස් වලට කොස්ට් එකක් යනවා වියදමක් යනවා පිච් එකක් මේන්ටේන් කරනවා කියන්නේ සාමාන්‍ය වියදමක් යනවා ඒක කරන්න සහ එෆර්ට් ඒක වෙනවාද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා right ඒකේ ක්ලේ කරන විදිය you know ලේ කරන විදිය ඒක මේන්ටේන් කරන වෝටර් කරන විදිය ඒ ඔක්කොම ගැන ගැටලුවක් තියෙනවා ඒක හරියට වෙනවද කියලා මොකද ඒක හරියට වෙනවා නම් 200ට අඩු ස්කෝර්ස් මැච් 75න් 41ක් 200ට අඩු ස්කෝර්ස් වෙන්න බෑ right මොකද අපි දැන් බලන්න අපි ස්කූල් ක්‍රිකට් වලින් ප්ලේයර්ස්ලා එන්නේ උතන්ටනේ ඩොමෙස්ටික් එකට ක්ලබ් එකට ආයේ ඒගොල්ලෝ කෙලිම NSL යන්න ඒගොල්ලෝ මේජර් ක්ලබ්ස් ගහනවා දැන් ඔයා හිතන්න නිකන් හරි අන්ඩර් 19 හොඳට perform කරන ප්ලේයර් කෙනෙක් කොන්ෆිඩන්ස් පිට එන්නේ මේජර් ක්ලබ්ස් එකට ඒතර මේජර් ක්ලබ්ස් බැට්ස්මන්ලා ගැන මේ කතා කරන්නේ කොන්ෆිඩන්ස් පිට ඇවිල්ලා ඒගොල්ලෝ මේජර් ක්ලබ්ස් ලිමිටඩ් ඕවර් ටූර්නමන්ට් එක අවුරුදු පුරා ගහලා මැචස් 75ක් තියෙනවා සාමාන්‍ය මැචස් 9ක් 10ක් සෙට් වෙනවා එක ප්ලේයර් කෙනෙක්ට ෆුල් ස්කොඩ් එකේ ඉන්නවනම් ෆුල් ටීම් එකේ ඉන්නවනම් පර්මනන්ට් ප්ලේස් ලකුණු 200ට අඩු නම් මැචස් 161ක් යන්නේ ඒ කියන්නේ තමයි ලකුණු ගහන්නේ නැහැ right ඒතකොට කොන්ෆිඩන්ස් වලට කොච්චර ඉෆෙක්ට් වෙනවද ඒ ක්‍රීඩකයාගේ ප්ලේයර් කෙනෙක්ගේ කොන්ෆිඩන්ස් එක performance වැඩි වෙනවා ඒක අපි දන්නවනේ it's mutually exclusive is it inclusive what do you call it yeah whatever okay ලොකු වචන දාන්න කියලා පැටලුණාද mutually exclusive or inclusive දෙකෙන් එකක් ඒ දෙක එකට යන්නේ එතකොට ප්ලේයර්ගේ කොන්ෆිඩන්ස් බිඳුනට පස්සේ ආයි රිටර්න් එන්නේ කොහොමද දැන් ඕක මම සඳුන් වීරක්කොඩි ගැනත් කිව්වා right සඳුන් වීරක්කොඩිගෙත් ලංකාවේ බහුතරයක් ඔය හොඳ ටැලන්ට් තියෙන පොටෙන්ෂල් තියෙන ප්ලේයර්ස්ලා perform කර ඒ කියන්නේ පේන්නේ නැතුව යන්නේ ඔන්න ඔය හේතුව උඩ right ඒකෙන් කොයිමලා කියන්නේ ඒගොල්ලෝ ටැලන්ටඩ් නැහැ කියලා right they are finding it tough to play ඒක ස්පිනර්ස්ලා ගන්නකො ඒක දෙසිට අඩු කියන්නේ ස්පිනර්ස්ලා තමයි සමහරවිට දෙපැත්තෙන්ම බෝල් කරන්නේ සමහර මැචස් වල ක්ලබ් මැචස් වල එතකොට සාමාන්‍ය විකට් එකෙන් ඇසිස්ටන්ස් තියෙනකොට වැඩි එෆර්ට් එකක් දාන්න ඕනේ නේ ප්ලේයර් කෙනෙක් අවුට් කරන්න බැට්ස්මන් කෙනෙක් අවුට් කරන්න වැඩි එෆර්ට් එකක් දාන්න ඕනේ
So 200 අඩු විකට් එකක් හමලා 250 275 ගහන්න පුළුවන් එකට මගේ වන් ඩේ වල 250 275 ගහන්න පුළුවන් විකට් එකක් හම්බුන තේරෙන්නේ නැහැ විකට් එකක් ගන්න කොහොමද කියලා. ඒක වෙනවා. දැන් මම උදාහරණයකට ඔයගලන්ට කියන්නම් වනුජ සහන්. හරිද? මේ ඩේටා ඔක්කොම මගාව තියෙනවා. වනුජ සහන් ගැන මම පොඩ්ඩක් කතා කරන්න. වනුජ සහන් කෝ වනුජ මෙතින් හරි. So වනුජ සහන් NSL එක ගත්තොත් නැෂනල් සුපර් ලීග් එකේ ඔය ප්‍රශ්නේ නැහැ. නැෂනල් සුපර් ලීග් එකේ සාමාන්‍ය 250 350 ගහලා තියෙනවා. රයිට්? ඒ වගේ ස්කෝර්ස් එනවා. So නැෂනල් සුපර් ලීග් එකේ මේ අවුරුද්දේ මැචස් 7ක් ගහලා තියෙනවා. ටෝර්නමන්ට් දෙකක් තිබුණා. හරිද? එතකොට මැචස් 7න් විකට් 5යි අරන් තියෙන්නේ NSL එකේ. හරිද? 10ක් එනවා ඔක්කොම කියන්නේ 2023ත් ගත්තොත් එහෙම. 23 සීසන් එක අරගෙන සීසන් 3ක් ගත්තොත් එහෙම විකට් 2යි 5යි 7යි. 7යි 9යි. හරිද? මැචස් 9යි විකට් 8යි. හරිද? හැබැයි 2024 මේජර් ක්ලබ්ස් ලිමිටඩ් ඕවර් ටූර්නමන්ට් එකේ වනුජ සහන් මැචස් 9ට විකට් 19යි. NSL එකට ආපු ගමන් it gets tough. Right? It's not only the pitches, it's the quality of cricket, right? මොකද teams 18ක් තියෙනවා. team 9ක් තියෙනවා එක group එක major clubs limited over tournament එකේ. right? එතන wicket ගන්නවා he does well. NSL එකට ආවම NSL එකේ infrastructure එකත් හොඳයි. 450 500ක් ගහන major clubs limited over tournament එකේ ගහන 130ක් 140 තමයි එතනට එන්නේ. talent එක වැඩි වුණාම batsman ලගේ සහ grounds හොඳ වුණාම wicket ගන්න තේරෙන්නේ නැහැ. right? Major clubs limited over tournament එකේ 2024 සීසන් එකේ 19යි ඊට කලින් සීසන් එකේ 15යි but NSL එක ගත්තොත් විකට් 3යි 4යි 1යි what's going on right so මේක fans ලා බහුතරකට තේරෙන්නේ ඒක ඒගොල්ලෝ වැරදුකුත් නෙමෙයි right තාම ලැග් එක යනවලු අපි මෙහෙම කරමු මැච් එක පටන් ගන්න කලින් දැන් මැච් 7:20 අපි මේක නවත්තමු. හරිද? නවත්තලා අපි නිකන් OBS එක යන්ද? TikTok එකේ මම ෆෝන් එක යන්න. ස්පීඩ් එක පෙන්නනවා. එහෙනම් ඇයි ලැග් වෙන්නේ? කැමරා එක ලැග් වෙනවද? තාම ලැග් වෙනවද? බලන් ඉන්න. OBS plus TT Studio කියලා එකක් තියෙනවා පාවිච්චි කරන්නලු. මොකද TT Studio කියන්නේ? TikTok Studio? That doesn't work. That's bullshit. TikTok Studio is shit, to be honest. Oh, it's a new pitch. It's a new pitch, by the way. Tama lag වෙනවා නම් කියන්න. Amir Sohail doing the pitch report. Looks much better than the pitch used before. Hari. This is a big scoring one, na? It will tend. Bit rate එක පොඩ අඩු කරලා බලමුද? එහෙම issue එකක්ද කියලා. අහලා බලන්න. Much better pitch but it'll turn. So if it's hard it'll bounce also. Right, so that's how it is. It looks like a good wicket to bat on, but it's going to be tough because of grip, because wicket take a dry, and there are cracks. So ball turn when it and cutters good bowl karai fast bowlers la, but it's not a bad wicket to bat. You have to bat well and you have to bowl well, very well, to be honest. Toss එක ආයි යනවා. I don't think so. I still think it's a 160 wicket, right? 160 wicket. මම හිතන්නේ ඊයේත් 160 ගහන තිබ්බා. Right? They were just lost. ඒ කියන්නේ මොකද්ද මේ විකට් එක වෙන්නේ කියලා හොයාගන්න බැරුව පොඩ දඟලුව ප්‍රශ්නයක් තියෙනවා. ඒත් මම හිතනවා 160 ගහන තිබ්බා කියලා. Oh my God. Why in cricket we can't build stadiums with roofs that can be closed off? Cricket is the mercy of rain. About time the cricket community fixes this. But why? That's what is... That's the beauty of cricket, right? The entire conditions. Then වහමු කියලා.
එතකොට වැහුව ගමන් කන්ඩිෂන්ස් වෙනස් වෙනවනේ. and imagine ඕක වහිනවට ඕක වහනවා කියන්නේ කොච්චර වියදමක්ද කියලා. මම හිතන්නේ ලෝකෙ there's a ground in Australia නේ එහෙම වහන්න පුළුවන්. but වහනවා කියන්නේම ලොකු වියදමක්. It's a very very expensive thing to do. and වැහුව ගමන් ඒ කන්ඩිෂන්ස් උත් වෙනස් වෙනවා. එතන මොනවා වෙයිද දන්නේ නැහැ. you know with the ACs going on you'll have to have ACs. ඒ ටික වෙනවා. එතකොට එතන ඒකත් එක්ක ක්‍රියේට් වෙන environment එකේ conditions උයි සෑහෙන වෙනස් වෙන්නත් පුළුවන්. so I think I think the cricket should be the way it is. right. Pasan Rashmi Abir, yes, that's the exact. See, regarding the pitches and lack of ability to take wickets on good wickets, has that been the issue with national players too? Exactly. Right? ඒක හැදෙන්න ඕන තැනක් තියෙනවා. ඒක අතනින් හැදීගෙන ඒක එන්නේ නැත්තම් right මෙතන කරන්නත් බෑ. right there's see ඒකයි මම හැමතිස්සෙම කියන්නේ මේ ක්‍රිකට් වල ගොඩාක් aspects තියෙනවා කියලා. now it's not only the pitches also. so if there are good batsmen right ඒකෙත් අපිට පොඩි void එකක් තියෙනවා. දැන් තමයි මේ අවුරුදු 2-3 බලනකොට players like groom වෙලා develop වෙලා ඇවිල්ලා තියෙනවා. right යම් තාක් දුරකට. so when there are poor batsmen also එතකොට skill level එක වැඩි වෙන්නේ නැහැ bowlers like you get my point. අපේ 2015 20 නෙමෙයි අපේ 2000 මම හිතන්නේ 12 11න් පස්සේ 12 20 කාලය තුල නිකන් පොඩ්ඩක් හොයලා බලන්න players ලා කීයක් මේ domestic එක දාලා ගියාද කියලා. right ඒගොල්ලෝ ගිහිල්ලා වෙන රටවල සෙල්ලම් කරනවා. ඒතකොට ඒ talent යන්නේ. ඕක ඉතින් හරි සංකීර්ණ දෙයක් ගොඩක් අයට තේරුම් ගන්න. if you know people in the first class system පොඩ්ඩක් කතා කරලා බලන්න. right එතකොට තේරෙනවා මේකේ වෙලා තියෙන අවුල. right so when you don't have good competition also against you then also your skill set doesn't go up. so there's it's a multitude of issues. right pitches awul hari competition නැතිලා තියෙනවා. දැන් තමයි පොඩ්ඩක් grow වෙගෙන ආයෙන්නේ. so ඕක තේරුම් ගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ඒක වැරදි නෑ. මම කියන්නේ ඒක ඇඟිලි දික් කරනවා මම fans වලට but that's the issue. right but we are not seeing and I don't know if Sri Lanka cricket is seeing it also. I don't know that. මට විස්තරයක් නෑ ඒක. so very good argument. මේ argument එක normally වෙන argument එකක් right. ප්‍රවීන් තීක්ෂණ කියනවා ඒ වුණාට ඇෆ්ගනිස්තාන වල එහෙම තරම් domestic එකක් නෑද. ඇෆ්ගනිස්තාන වල බහුතරය players ලා domestic ගෙව පාකිස්තාන වල ඇෆ්ගනිස්තාන වල එක කාලයක් මුළු ඇෆ්ගනිස්තාන් ටීම් එක domestic එක ගැහුවා කොයිද අසම් trophy එකද කොයිද ගැහුවා පාකිස්තාන වල right and they are practicing as a unit right in India now. ඒට කලින් UAE වල සාජ වල good infrastructure. right and most of these people are not in Afghanistan. they were in India, they were in Pakistan. ඒ refugees ලා විදියට මම කියන්නේ ටෙන්ට් වල නෙමෙයි ඒගොල්ලෝ හිටියේ refugee camp කියන ලොකු building තිබුණා ඒවත් තියෙනවා. ඒ වල ජීවත් වුණා ඒ cricket එක ගහපු ඒගොල්ලෝ එක cricket ගහපු මිනිස්සු. right there is a difference there where people think that Afghanistan වල domestic cricket එක නැහැ. එහෙනම් කොහොමද මේ players ලා බිහි වෙන්නේ කියලා. right so we are off. We are starting now. Openers have gone into the middle. Will Young, nothing much there, 17.44 average. Matches 19 innings 19 52 102 his strike rate. And on the other end it is, what's his name? Dekne. ඊයේ මොකද TikTok account එකක් තියනවා කිව්වා? ඊයේ මොකක්ද TikTok account එකක් තියනවා කිව්වේ? yes ඕගලන් බලනවා නම් හොඳ TikTok account එකක් තියෙනවා ෂේන් වොට්සන් ගේ Australian opening batsman bowler මතකනේ all rounder ෂේන් වොට්සන් හොඳ TikTok channel එකක් කරගෙන යනවා හොයන්න ඒක මට TikTok channel එකේ නම මතක නැහැ සෑන හොඳ ඒ කියන්නේ technical පැත්තෙන් mindset හදාගන්න පැත්තෙන් ඕගලන් cricket ගහන අය නම් මමත් එකක් දෙකක් ඉගෙන ගත්තා මමත් මේ ටිකේ ඒවත් try කරනවා හරි first ball නුවන් තුෂාර. Let's see how it goes. Ball him! First ball! There you go! Brilliant Yorker! First ball, Nuwan Tushara. Malinga vibes. Thank you very much. Sorry, Mama Kaya Gahano. Sorry. Beautiful delivery. No chance, Puta.
Are we seeing a Malinga repeat? Beautiful delivery, late swing, no clue. Nuwan Tushara strikes. Sri Lanka off to a flyer. Robinson gone, first ball. Tim Robinson ආවා, Tim Robinson යනවා. Next. There you go. Hello ඉමාන්ජිත් මට ස්ටැට්ස් එකකුත් දැන් එවුවා මම දැක්කා Instagram එකේ message එක ආවා මම ෆෝන් එකෙන් TikTok බලන් ඉන්න. Yeah, so first wicket gone. Oh මම ඇත්තටම expect කරේ නෑ. What a delivery. It's good to see. Nah, so Nuwan Tushara Sri Lanka, he has to bowl in the power play. He has to bowl it, especially when we have Matisha also, who can take a bit of, Matisha Pathana සාමාන්‍යයෙන් බෝලේ පොඩ පරණ වෙනකොට Matisha Pathanට control එකක් තියෙනවා බෝලේ. ඔයගොල්ලෝ දන්නවා ඇති අලුත් බෝලෙන් බෝල් කරනකොට fast bowlers ලා විශේෂයෙන්ම පොඩ control එක ගැන you have to be very very good to control the new ball. විශේෂයෙන්ම සුදු බෝලේ පොඩ එහෙට මෙහෙට යනවා අලුත් බෝලේ. So it's a bit tough to control. So Matisha Pathanට සමන් පොඩ බෝලේ පරණ වුණාම he has that control over the ball. So if Matisha Pathanට and Nuwan Tushara දෙන්නම සෙල්ලම් කරනවා නම් I think Nuwan Tushara should open bowling and a gap middle overs and අන්තිම ඕවර්ස් එකේ අරයා සෙල්ලම් කරා නම් හරි. Oh, on target. First run, New Zealander off the mark. The wickets during the West Indies tour we exposed badly on true wickets. Only players who got the franchise experience thrive on good wickets. Look, but Pasan, scores baluama, right? It was 160, right? So that's 8 runs per over. It's just that West Indies couldn't tackle spin. That is all, right? They just couldn't tackle spin. They didn't know what to do. Sweep shot එක ගැහුවෙම නැහැ. They are ඒගොල්ලෝගේ error එකක් තිබුණා. And their bowlers, their spinners didn't pick wickets, except Moti, right? Batsman sweep එක පාවිච්චි කරේ නැහැ. Sweep එක ගහනකොට it looked like they were never prepared for the sweep shot, right? සාමාන්‍ය spin එක මේව කරගන්න හොඳම එක තමයි sweep shot එක. Well bowled, on target again. But the ball is coming onto the bat. That's good to see. So 160 ගහලා දෙනවා. අර මම ඉස්සෙල්ලා කිව්වේ global tournaments වල World Cup tournaments තුනේම the economy rate is 7 to 7.5, right? So that's about 140 to 150, right? So api West Indies එක ගත්ත T20 තුනම it was 160 except the first match එක මම හිතන්නේ මේකට ගැහුවා. But that was the range, right? අපි කීයද පළවෙනි match එකේ ගැහුවේ? Right, so first match was 179. They won it in the 19th over, 180. It was a 160, right? And the match ka bhi 160 gahane was the hearting. So I don't know. Me commentary ka annoying. I don't know. Boss, can you explain a bit about Angal Namesi? They all in all played bad cricket. Exactly. Yesterday at England versus West Indies, they lost to England on home soil. Yeah, so they're playing. If you then ekai ara fan spectators la bahutara fans lat confuse කරගෙන ඉන්නවා දැන් ඔය pitch එකම දැන් ඒ කියන්නේ හොඳට perform කරන pitch එක. හැබැයි when you look at cricket එක බලනකොට they have done a lot of mistakes and they also accepted it in another tournament. Look, we didn't play well, right? Our spinners didn't pick wickets, our spinners didn't bowl well. මොකද wicket එක මොනවා වුණත් bowl කරන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද? දැන් 120 130 ගහනවා නම් අන්න ඒකේ ගැටලුවක් තියෙනවා. right? team දෙකම struggle කරනවා. දැන් ඊයේ team දෙකම හරියට cricket එක බලනවා they didn't bat well. right? අපේ අයත් it's a mix, right? Wicket එකත් බලපහනවා. But players ලා සෙල්ලම් කරන විදියේ තවුල් තියෙනවා. යෝගයකට තියන්නේ අඟල් 9 සීම. So first over gone, 2 for 1, end of 1 over. So good start for Nuwan Tushara. Pathum Nisanka, Kusal Mendes, Kusal Perera, Bhanuka Rajapaksa, Charit Asalanka, Hamid Mendes. I think those 6 that should be our team, right? Batting unit. I just feel දැන් මෙතන බානුක රාජපක්ෂ උඩට දාලා දෙනවා ලිස්ට් එකේ, right? What they're showing.
that is where Banuka Rajapaksa needs to play. Mage mate, right? Before Charit Asalanka, 2 down. Number 4. That is his place. Because he'll get more overs to bat and that will help him score runs. Statistically, prove but that's what I felt. If he, again, Sinet Mali may... Sorry, Mali the Mandane. Put in the bowling bar, my diction. Oh, drifting to the pads. That's 2. Look, again, it depends on the wicket, Sinit. Right? I would go with Mahesh Theekshana if you had to pick one of the 2. If the wicket is a bit more drier, right, I would go with Dunit. Right? He's got that ability to flight the ball, get it to turn, grip and turn, and a bit of bounce also. Mahesh Theekshana is much more skiddy. A skiddy wicket Mahesh Theekshana is very, very dangerous because he has got that drift into the batsman. Right? And ekat samhalade age carom ball like grip unam, it goes the other way around. So it drifts in and then it goes out. And that becomes really dangerous for a right-hand batsman. Right? Dunit ge echra drift ka ehema lokuwata naha meyage thina drift ekata wada. Right? His drift comes with an angle also. So mama danna cricket එක ටිකෙන් මට තේරෙන්නේ if it's a bit more drier wicket then it's Dunit Velalage I would go with because he has the batting component also. But may දැනට තියෙන side I think both have a position in the team. And I think then in case that we only play 2 spinners, I think ඔය දෙන්න එකෙනෙක් depending on the wicket we have to go which one we go for. කොට දාන්න එපා පුතා I think. So very tentative by the New Zealanders. However, when other countries come to Sri Lanka and we play with 1 fast bowler and 4 spinners, it seems to trigger a lot of criticism. Most triggered guys are Sri Lankan spectators. Bro, online match එක බලන්න link එකක් නැද්ද? මම වැඩ කරන ගමන් ඉන්නේ මේ YouTube channel එකේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ match එක පෙන්නනවා. Yeah, so that is there where we are playing with 1 pace bowler. But then now look, we are playing 2 pace bowlers. We are playing 2 fast bowlers. And well, Mahesh Theekshana එක medium pace off cutter bowl කරන medium pace කෙනෙක් වගේනේ. එක carom ball එකක් තියාගෙන. So we are actually playing with 2 paces, right? So no, it's just funny, I mean, එහෙනම් අපි ස්පිනර්ස්ලා අයින් කරමු වර්ල්ඩ් ක්‍රිකට් වලින්. නෑ මම ඊයේ හොඳ සොලියුෂන් එකක් කිව්වා. මම කිව්වේ මේ අපි දැන් එහෙම ඕනනම් වර්ල්ඩ් ක්‍රිකට් එකට රෙගුලේෂන් එකක් ගේන තවදුරටත් ක්ලේ පාවිච්චි කරන්න එපා. විකට් එකක් හදනකොට පිච් හදනකොට ක්ලේ එහෙම පාවිච්චි කරන්න එපා. වෙන මුකුත් පාවිච්චි කරන්න එපා. සිමෙන්ට් විකට් එකක් ගහගන්න ඇස්ට්‍රෝ ටර්ෆ් එකක් දාලා. ඇස්ට්‍රෝ ටර්ෆ් දානවා. ඇස්ට්‍රෝ කාපට් එක. ඇස්ට්‍රෝ ටර්ෆ් එක දාලා සිමෙන්ට් එක උඩ ඇස්ට්‍රෝ එක දැම්මා මට සිරි බෝල් එනවා බැට් එකට ආයි කියලා වැඩක් නැහැ. අන්න එහෙම කරනවා නම් එහෙම කරමු ඔක්කොම ග්ලෝබලි. හරිනේ. everything it's fair. ක්‍රිකට් එකේ එසෙන්ස් එක තේරෙන්නේ නැති මිනිස්සුන්ට ඉතින් ඕක වැඩක් නැහැ කියලා. That is true. Pasan, that is the comment. That I have that same thing. See, then Pasan කියනවා this is I love මෙන්න මෙහෙම conversation වෙනවා එක මරු. Right? ගොඩක් ඔය fake account වලින් වෙන්නේ මෙහෙම conversations නෙමෙයි. Right? But this is a really good conversation. What Pasan is saying now is the thing I want this team to be that world beater. We are expecting them to be, but playing on whole tournaments in these wickets never going to help us. Very good, right? We all want that, right? අපි හැමෝටම ඕනේ ලංකාවේ කණ්ඩායම ජාතික කණ්ඩායම හොඳට කරන්න, right? We are not going to be world beaters just because this fixes is my point, Pasan. We will become world beaters. Domestic එක අපි හරියට හදාගෙන, club cricket එක අපි හදාගෙන, NSL එකෙන් හදාගෙන, ඒ players ලව protect කරගෙන ඒගොල්ලන්ට හරියට ගෙවලා, right? ඒගොල්ලන්ට ඒ exposure එක දීලා හරි policy එක ගන්න gone corner shot mid 2 down නුවන් තුෂාර මං කිව්වා කටස් බෝල් කරයි කියලා වැඩිපුර worked. So 6 for 2. Good captaincy, good bowling. 6 for 2. Right? Bowling grip වෙනවා මතකද? It was dry, there was cracks, so you had to be smart as a bowler. Bowler slow bowler දැම්ම ගමන් හිර වෙනවා. බෝලේ grip වෙනවා wicket එකේ.
right? So going back to අපේ කවුද සහෝදරයා පසන් රශ්මි අබේවීර කීපු කතාවට. So the cricket needs to be fixed there. අපි talent pool එක වැඩි කරගන්න ඒ talent pool එකෙන් pressure එක දෙනවා national team එකට. ජාතික කණ්ඩායමේ permanent players ලට. එතකොට ජාතික කණ්ඩායමේ මේ permanent players ලට ඒ pressure එක හම්බුනම they also have to perform better. Right? ඔය ගොඩක් ඒගොල්ලෝ හිතන් ඉන්නනේ සංගලා මහෙල්ලා මේ හොඳට සෙල්ලම් කරා ඒගොල්ලෝගේ නෑ. ඒකත් තිබුණා. නමුත් ඒගොල්ලන්ට ක්ලබ් ක්‍රිකට් එක ඇතුලේ ඩොමෙස්ටික් එක ඇතුලේ ඉන්න ප්ලේයර්ස් ලා ටික මාර ප්‍රෙෂර් එකක් දුන්නා. අපේ ශ්‍රී ලංකා A ටීම් එකේ ඒ කාලේ ඇත්තටම ජාතික කණ්ඩායමේ ගහන්න තිබ්බා. They were that good. Right? We had a good bunch of players. ඒතර ඒ ප්‍රෙෂර් එක ඒ පොසිෂන්ස් වලට තිබුණා. So ඒගොල්ලෝ දන්නවා you know I can't slack. If I go off then එහෙම නෑනේ. අපි මේ අවුරුදු 5 ගත්තොත් ලංකාවේ ක්‍රිකට් එකේ එහෙම නෑ. කුසල් මෙන්ඩිස් මෙච්චර කල් ඔහොම එලිලා හිටියෝ නෝ හේතුව. ෂුවර් කුසල් මෙන්ඩිස්ට රයිට් එයාගේ ඔළුවේ තියදන මං ස්කෝර් කරන දන කමක් නෑ මං කොහොමවත් ඉන්නවා අර ඒක තියෙනවා but දැන් ඒක වෙනස් වෙගෙන ඉන්නේ දැන් with these players මේ අවුරුදු දෙක මං හිතන්නේ NSL එකට ලොකු thank එකක් දෙන්න ඕනේ you should be thankful for the NSL concept දැන් පොඩ අර පවන්ලා ඒ සෙට් එක ඒ අර 20 24 කොල්ලෝ ටික හොඳට perform කරගෙන එනවා right දැන් pressure එක එනවා right there you go now the pressure is on but දැන් අපි careful වෙන්න ඕනේ ඒ ක්‍රීඩකයෝ ටික අනේ එකපාරටම ගිහලා මේ ජාතික කණ්ඩායමට බස්සන්න එපා. අපි කරපු ලොකුම වැඩක්ද ඒක. කාලයක් තිස්සේ. even with කුසල් මෙන්ඩිස්. right? exposure එක නැතුව ගිහලා බස්සනවා players ලා. right? we made that mistake. but we didn't do that. පැතුම්ට season 3ක් ගහන්න උනා. right? season 3ක් ගහලා ලකුණු ගහලා තමයි domestic එකෙන් කෙලින්ම ආවේ national side එකට. දැන් කුසල් මෙන්ඩිස් ගත්තම මම හිතන්නේ matches 25ක් විතර ගහලා ඇත්තේ domestic එකේ. Right? Matches 25 විතර ගහලා තියෙන international ගහලා තියෙන matches එක නිසා the exposure is better. But we should have been a bit more careful. Right? So මට හිතනවා දැන් අපි පොඩි direction එකක් හම් වෙලා තියෙනවා කියලා අපේ cricket වලට. I hope එක continue වෙයි කියලා. So cricket එක හැදෙන්න ඕනේ එතන. ඒක හැදුනොත් තමයි we will start pumping. දැන් උදාහරණයක් මම කියන්නකෝ. Indian cricket එකට ඔච්චර හොඳ players ලා ඉන්නේ කොහෙන්ද domestic එකෙන් ළමයි. හරිද international වලින් නෙමෙයි. ඒගොල්ලෝ එන්නේ ඩොමෙස්ටික් එකෙන් ඒ ස්ට්‍රක්චර් එක හදලා තිනවා ඒ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක තියෙනවා ඒගොල්ලෝ බලන සිස්ටම් එකක් තියෙනවා ඔය ලෝදා ක්‍රිකට් කමිටි රිපෝට් එකෙන් පස්සේ ඒගොල්ලෝ ඒක මුළු එකම වෙනස් කරා ඒගොල්ලෝ ඒ සිස්ටම් එක so that's why we are getting these young players who are so talented right who are coming into the national setup right so that is where the problem is and that we need to fix so ඕක fix කරනකම් we are going to have this issue we are lucky we got these players to be honest එහෙම තත්ත්වයක Yeah, Pasan, obviously, right? We were never අර ගහන මැච් එකම දිනන ටීම් එකක් ඒ කියන්නේ එහෙම හිතන් ඉන්නවා. ගොඩක් අය. right? ගොඩක් අය එහෙම හිතන් ඉන්නවා එහෙම නැහැ. You know, we had very embarrassing situation. අපි අර ඉන්දියාවට ගිහලා පහක් කෑවේ. මතකද MS ධෝනි ෆෝම් වුණ අර 180ක් විතර ගැහුවේ. ඒතකොට අපේ හොඳම ප්ලේයර්ස්ලා ටිකනේ හිටියේ. right? So එහෙම නැහැ. But we had players who really players ලා ගැතේ වරද්දක් නැහැ කියලා මම කියන්නේ නෑ. මේ දැන් ඉන්න ප්ලේයර්ස් ලගේ වැරද්දක් නැහැ කියලා කියන්නේ නැහැ විශේෂම කුසල් මෙන්ඩිස්ගේ පැත්තේ මෙයාගේ මයින්ඩ්සෙට් එක හදාගන්න එක එයා උත්සාහ කරන්න ඕනේ so they have to up their game also but there is modern cricket කියන්නේ දැන් modern cricket අපි කියනවානේ දැන් මට බයින් එක තමයි මම එක තැනක මම හිතන්නේ කුසල් මෙන්ඩිස්ගේ early career එකයි කුමාර සංගගේ අරගේ early career එකයි compare කරලා මම TikTok එකේ වීඩියෝ එකක් කරා කාලයකට කලින් just to show that you know පොඩ්ඩක් කල් යනවා ප්ලේස්ලට පොඩ්ඩක් හිට ගන්න කියලා වෙන මොකටත් නෙමෙයි you can't compare සංග and කුසලට වල different eras so different eras කියලා කිව්වම cricket administration වලත් ඒ eras වල වෙනස්කමක් තියෙනවා the way you manage the way you do things structures හදන විදිය processes policies right so ඒකත් වෙනස් වෙන්න ඕනේ right ඒක වෙනස් වෙලා නැහැ ලංකාවේ හොඳ වෙලාවට අපි මේ පුංචි දූපතේ talented ළමයි ටිකක් එනවා එළියට මේ කොහොම හරි right දැන් රිච්මන්ඩ් එකේ කරගෙන ගිය වැඩ ටික හොඳට කරගෙන ගිය නිසා අපිට මේ රිච්මන්ඩ් කොල්ලෝ ටික ඉන්නවා ඉස්සරහට අපිට කවුරු වෙයිද දන්නේ so we are lucky that we are getting players but system has to do a lot more
So Nuski, look, this problem is what do you think Nuski is wrong? Nuski comment Nuski comment a very valid point at we are doing well in the bilateral, but when you go to the World Cups, when you go to the Asia, what is happening? What do you think is happening? Is it because they're not talented? Is it because they're not skilled enough? මොකක්ද issue එක හිතන විදිහට? මට උත්තරයක් තියෙනවා. ඒ උත්තරේ මම මේ අවුරුදු පුරාම කියන දෙයක්. 2000 runs Kusal Mendes or Kusal Perra? I didn't understand that, bro. Dunit Vellalaga into the attack. Why do you think Nuski that we're not doing that? It's mindset, right? World Cup is a massive thing, right? It's mindset. It's completely mindset. It's how strong you are mentally, right? Eka karaganna vidiya players like a පැත්තකින් 150ක් they have to figure out how to cut off that, right? මං කියන්නම් ඕගලන්ට මම නිකන් උදාහරණයක් දෙන්නද? මම දන්නවා මේගොල්ලෝ ප්‍රොෆෙෂනල් ක්‍රිකටර්ස්ලා මේගොල්ලන්ට පඩියක් කම් වෙනවා ඒ ඔක්කොම හරි. ඒ ආගියුමන්ට් එක වැලිඩ්. අපේ ක්ලබ් මැච් එකකට ගිහිල්ලා බලන්න නිකන් ඕගලන් නිකමට මේජර් ක්ලබ්ස් ලිමිටඩ් ඕවර් ටූර්නමන්ට් එකේ නිකන් සෙමි ෆයිනල් එකක් වගේ නිකන් ගිහිල්ලා බලන්න. බලු බල්ලෙක් නෑ මැච් එක බලන්න. ඒ ශ්‍රී ලංකන් ක්‍රීඩියෝගෙන් අම්මලා තාත්තලා සමහරලට එනවා. අයියලා මල්ලලා නංගිලා එනවා. ටීම් දෙක තියෙනවා. මැනේජ්මන්ට් එකේ ඉන්නවා. එච්චරයි. කවුරුත් නෑ. NSL මැච් එක බලපු මම ජීවිතේ බලලා නෑ NSL මැච් එක. හරිද? So NSL මැච් එක බලපු අය ඉන්නවා. No crowd, nothing, no pressure, right? No crowd pressure, mukut nahi, right? So when you go to an international match, you have tens and thousands of people watching the game. Go to a World Cup, the pressure is high, expectations. මේ social media වලින් බයිනවා, එතකොට team එකේ issues තියෙනවා, media වලින් ගහනවා, ඒ ඔක්කොමත් තියාගෙන අර පැත්තේ යන්න ඕනේ expectations උත් high තියාගෙන යන්න ඕනේ. එතන සෙල්ලම් කරන්න ඕනේ. ඔළුවේ දේවල් ගොඩක් වැඩ කරනවා, crowd එකේ ඉන්නවා, you know, a lot of things. So how do you measure that? How do you control that? How do you get over it? ඒ කියන්නේ ඒක with a little bit of help from the administration we have to fix, right? And that is what we had, you know, at a World Cup දිගටම අපි ආවේ semi final ලැබිලා ඒ ආවේ ඒ mindset. Their mindset was different. They were killers, right? They were මුරලිලා යන්න මරාගන්නමනේ යන්නේ. කොහොම හරි දිනන්න. ඒ attitude එක එන්නේ කොහොමද? ඒගොල්ලෝ they have confidence in their team because they played together for a long time. They know they've got champion players. මේ side එක ඒතන්ට යන්න පුළුවන්. Right? We need to start winning. Right? ඒ mindset එක හදාගෙන දිනන mindset එක හදන confidence දෙන්න look. දුනියාට වෙල්ලාට බෝලේ දෙනකොට වෙල්ලා විකට් එකක් ගන්න පුළුවන්. right? පැතුම බැට් කරනකොට අපි දන්නවනේ පැතුම් ගහනවා කියලා. ඒ කොන්ෆිඩන්ස් එක අපිට දෙනවා. කමින්දු මෙන්ඩිස් විකට් එනකොට අපි දන්නවා කමින්දු මෙන්ඩිස් ගහයි කියලා. right? We have that feeling. චරිත අසලංක යනකොට අපි දන්නවා චරිත අසලංකට ලකුණු ටිකක් වදී කියලා. ඒ කොන්ෆිඩන්ස් එක බිල්ඩ් වෙනවා දැන්. right? බෝලේ වනිදුර දුන්නා වනිදු පොඩ මේ ටිකේ අප්සෙට් බට් වනිදුර බෝලේ දුන්නා වනිදු විකට් එකක් ගන්න උත්සාහ කරනවා අපි දන්නවා ඒක. දැන් නුවන් තුෂාර්ලා ඉන්නවා මතීෂ පතරණල ඉන්නවා. right? ෆයිට් එක දෙනවා කියලා සයිඩ් එකම දන්නවා. ඔන්න ඕක බිල්ඩ් අප් කරගන්න ඕනේ. ඕක සුළුපටු දෙයක් නෙමෙයි. ඒක අපේ අර 2007-14 ටීම් එක ලස්සනට උනා. මොකද කාලයක් තිස්සේනේ 97 මහයලා එන්නේ සයිඩ් එකට. right? ඒතර 2014 තමයි වර්ල්ඩ් කප් ඉතින් අපි ඒ කාලවකවානුව ඇතුළේ අපි සෙමි ෆයිනල් කීපයක්ම ගියා. right? so ඒ සෙට් එක වාස්ලා මුර්ලා ඔක්කොමලා කාලයක් තිස්සේ එකට for a long time every tour they are all together. right? They know their boys, they had that confidence, right? And results also. right? 1996 අපි වර්ල්ඩ් කප් එක දින්න 99 ෆස්ට් රවුන්ඩ් එළියේ. ඊට පස්සේ ලංකාවේ ක්‍රිකට් වල සෑහෙන ප්‍රශ්න ටක් වුණා 99 පස්සේ. අර්ජුනගේ ඉෂුස් ටිකයි අර්ජුන වෙලියට දාපු ඒවා බ්ලා බ්ලා ලෝක ගොඩක් දේවල් වුණා මතකයි. 2003 අපි සෙමි ෆයිනල් ගියේ කනාවට. right? ඒ කියන්නේ අර සුපර් 8 සුපර් 6 ෆෝමැට් එකේ අපිට කොහොම හරි අපි අරන් ආපු පොයින්ට්ස් ටිකත් එක්ක අපි එක මැච් එකක් ගහගත්තා අපි ගියා. so we shouldn't have been in the semi final in the first place. But we were lucky. right? ඒ කියන්නේ කෙන්යාවත් ගියේ semi final. shot 1 bounce and 4. see you can bet on it. එතකොට
ඒක සෙමිෆයිනල්ලා ඊට පස්සේ 2007 අපි ෆයිනල්ලා 9 11 දිගටම 12 we knew that. ඒ කියන්නේ අපි ගැහුවොත් අපිට වර්ල්ඩ් කප් වල අපි ගේමක් දෙනවා අපි කොහොම හරි එනවා කියන එක තිබුණා අපේ. And that is not there and that has to come. And I think the next two World Cups are very important for this. ඒකයි මම කියන්නේ ඒකයි මම පොඩ්ඩක් අර World Test Championship එකට වඩා I think more priority ඔකට දෙන්න ඕනි කියන දන මම හිටගත්තේ. Right? Because it's important ඒ World Cup දෙකේ අපි හොඳට perform කරන්න. Forget winning it, right? මම පැත්තේ World Cups you never know who is going to go and win. Right? Then there's අපි ODI World Cup අපි හිතුවා ඉන්දියා නිකම්ම ගිහලා දිනයි කියලා දිනේ නැහනේ. Right? ඒගොල්ලෝ ගෙදර ගහලත්. So World Cup is as long as we perform well අපිට ටිකක් ඉස්සරහට යනවනම් that's what should happen. දිනන එක bonus. Right? එකක් හරි වෙන්න ඕනේ. We need to start believing that we can get to a semi-final. We can get to a final. ඒ belief එක එන්නේ මේ ජයග්‍රහණත් එක්ක. Right? I hope the management is seeing what I'm seeing. I don't know. Right? මම ලෝකමකට කියනවා නෙමෙයි මට පේන දේ මම මේ කියන්නේ. Right? So if we can actually do that අපිට කරගන්න පුළුවන් වුණොත් මේ ඒකයි මම කියන්නේ yes ඇයි මම WTC championship එක ගැන එහෙම ලොකුවට priority දෙන්නේ නැත්තේ winning a test match is tough ලංකාවට නෙමෙයි in general. Right? මේ ටෙස්ට් මැච් එක ජයග්‍රහණය කරනවාම කියන්නේ මාර වැඩක්. ඒකෙන් උත් 4ක් කරන්න ඕනේ. ඒකත් ලෝකේ ඉන්න හොඳම ටීම් දෙයක් එක්ක. Right? So I don't mind that. ඒ කියන්නේ අපි ටෙස්ට් ටීම් එකේ භාගයක් විතර යවලා තියෙන සවුත් අප්‍රිකාවට. Right? යන්න ඉන්න කට්ටියක් ඉන්නවා තාම. So even if you end at third or fourth that is okay. Right? But winning 4 out of 4 is not going to be easy. Easy නෙමෙයි ඒක මාර අමාරුයි. ඒ මොකද ටෙස්ට් මැච් එකක් ජයග්‍රහණය කරනවා කියන්නේ තමයි දෙයක්. Right? So the next two World Cups is very important for Sri Lanka cricket. ඔය චරිත් අසලංකගේ generation එකට සෑහෙන important. And mind you, the other teams are also getting better. Yeah, Sana has that, right? That's the thing. Sana Jayasur, a generation එකනේ. They are කියන්නේ සනත් ඇවිල්ලා proper street smart cricketer කෙනෙක්. Right? සංගම ඇවිල්ලා පොඩක් සංගම මහේල කියන්නේ වෙන එකක්නේ. සනත් දිල්ෂාන්ලා street smart cricketers ලා. So street smart cricketers ලා තමයි අර පාරේ cricket ගහන්න ගියත් ගේමේ ඉන්නේ. හරිද? මරා ගන්නවා. හරි ඒකේ ඉන්නේ පරදින්න කැමති නෑ. ඉතින් ඒ value එක මට ඇත්තටම සනත් ජයසූරිය මම critical වුණා සනත් ජයසූරිය coaching එක. මොකද select කාලේ කරපු වැරදිත් එක්ක I was critical. But I think that is what he's giving to the boys. Confidence. Right? And ඒ විතර නෙමෙයි කොල්ලෝ ටිකටත් දැන් සනත් ජයසූරියනේ. හරිද? පට්ට පොරක්නේ. Right? එතකොට ඒක එනවා. ඒ කියන්නේ මේ කියන දේ මම පොඩ්ඩක් ඇඟට ගන්න ඕනේ කියන එක එනවා. මොකද he's done plenty. Right? record තිබු මිනිස්සෙක්. So ඒ respect එකකුත් තියෙනවා. Right? So it's working. At least as fans let's be happy about it. I don't know why we are not. මට තේරෙන එකම දේ අර මතයක් දරනකොට ඒ මතේ හරියන්න ඕනේ කියලා ඒ කියන්නේ දැන් උදාහරණයක් මම කියන්නම්කෝ දැන් US වල ඡන්ද තිබුණා. ට්‍රම්ප්ුයි කමලා හැරිස්. කමලා ජනාධිපතිතුමත් ට්‍රම්ප් ජනාධිපති වුණත් මිනිස්සු හිතන්නේ නැහැ අනේ රට කඩන් වැටෙන්න ඕනේ ට්‍රම්ප් දැන් දින්න රට කඩන් වැටෙන්න ඕනේ කියලා කමලා හැරිස් හිතන්නේ නැහැ. ඒකට සපෝට් කරපු මිනිස්සු. right? හිතනවා ඇති. නැත්තෙත් නෑ. But that can't happen. Right? මං කියන්නේ තමන්ගේ point එක prove කරගන්න දැන් ලංකාවේ දේශපාලනයේ තේටිකම තමයි. කියන්නේ තමන් support කරන දේශපාලන පක්ෂයේ පරාජය වුණා කියලා කොහොම හරි බලන් ඉන්න රට කඩන් වැටෙනවා. Right? අපි එහෙම වෙන්න බෑ. Right? අපි එහෙම වෙන්න බෑ. ඒ කියන්නේ එහෙම වෙනවා කියන්නේ අවුලක් තියෙනවා අපේ. Individually තමන්ගේ පෞරුෂයත් එක්ක තමන්ගේ මොකක් හරි අවුලක් තියෙනවා. Right? ඒක නාමල් රාජපක්ෂ ජනාධිපති වුණත් අනුර ජනාධිපති වුණත් සරිත් ප්‍රේමදාස ජනාධිපති වුණත් අපි බලන්න ඕනේ රට කොහොමද ඉස්සරහට යන්නේ. ඒ වගේම තමයි ලංකාවේ ක්‍රිකට් අපේ මතේ කොච්චර වෙනස් වුණත් අපි හිතනවා නම් ඒත් අපි බලාපොරොත්තු වෙනවනේ මේ ටීම් එක හොඳට කරනවා නේ. Right? Because at the end of the day this is our national team. කුඹුරු තාම ඉතින් කුඹුරු මේක ඉන්න මම මේ ගැන කතා කරා දැන් ටිකකට ඉස්සෙල්ලත් තියෙනවා මේ කුඹුරු ප්‍රශ්නේ ගැනත් කතා කරා අපි ඕන ආයි ඊළඟ තව ටිකකින් අපි කුඹුරු කතාව ආයි ගේන්නම් stats wise
right මේ කුඹුරු කතාව ඇත්තම කුඹුරුද කියලා මේ අවුරුද්ද අපි සෙල්ලම් කරේ 25 for 25 overs පොඩ්ඩක් හිතනද අපි හොඳට බෝල් කරනවා කියලා මට තේරෙන්නේ ඇයි එහෙම හිතෙන්නේ නැත්තේ කියලා කාටවත් maybe we are bowling well maybe the opponents are not batting well did we ever think of that thank you Hirosh I mean Sasha but honestly right අපේ mentality වල මොකක් හරි ලොකු අවුලක් තියෙනවා මගේ proof point එක proof වෙන්න ඕන දෙයක් වෙච්ච දෙන් කියලා ඉන්න ෂෙවොන් ඩැනියල් perform කරන්නේ නැහැ මල්ලි ෂෙවොන් ඩැනියල් දිගින් දිගටම perform කරන්නේ stats ගිහලා බලන්න NSL එකෙත් perform කරන්නේ නැහැ I don't know what happened to him right එහෙම වෙනවා ක්‍රීඩකයන්ට මට තියෙන ප්‍රශ්නේ ඒකයි අයියෝ ස්ටම්ප් එක come on it's okay coward අම්මට ශ්‍රී බිනෝද් බානක මර්කන්ටයිල් එක 200ක් ගෙවුවා අද කොහෙද MCA ග්‍රවුන්ඩ් එකේද අයියෝ ඒකේම ලොකු ග්‍රවුන්ඩ් එකක් නෙමෙයි but another player that we lost Vinod Banuka oh come on ayyo shot හතරයිනේ ඉතින් long on හිටියානේ long off ස්ක්වයර් කරලා තිබුණේ මම හරි ආසයි මම ෆීල්ඩ් එක දානවා නම් කොහේ හරි ෆීල්ඩ් එකේ පෙන්නන්නේ නැහැ ස්ක්වයර් ඉන්න එතනේ ගොඩක් ඇයි ඒ ස්ක්වයර් තියන්නේ කවුරුද දන්නවද ඇයි long off ටිකක් ස්ක්වයර් කරලා තිබුණේ උතන අය පොඩක් ඒවත් කතා කරමු අපි සාමාන්‍යයෙන් මේකේ කතා කරන ඒ වගේ දේවල් ඇයි long off පොඩක් ස්ක්වයර් කරලා තිබුණේ දුනිත්තර I just don't understand. Lots of cricket analysts, podcasts, and are overly critical of the Sri Lankan wins. Murli End is actually good, Medi. To be honest, I can mama eglonge blog ge hema follow kara and they did a very good blog. Mama ehing Murli End ge eva balanawa. Mama antima dawas ටිකේ බලන්න බැරි වුණා. I don't blame them also Medi because domestic එක ගැන එහෙම ඒගොල්ලන්ට ලොකු මේකක් නැතුව ඇති මන් දන්නේ I mean there's a good bunch of people I just watch those content මොකක් හරි කියලා දෙන මම මේ ළඟදී බැලුවේ නෑ yes එලියට turn වෙන එක so වැඩිපුර he turn left arm orthodox නේ එතකොට බෝලේ right handed කැපෙන එළියට ඉතින් වැඩිපුර turn වෙනවා කියන්නේ stroke එක ගහනකොට බෝලේ ඒ angle එක වැඩි වෙනවා. ඒ කියන්නේ if there is no turn ඒ කියන්නේ when if say if is an off spinner එතකොට අපිට long off එක පොඩක් කෙලින් කරලා තියාගන්න පුළුවන්. long off එක කෙලින් තියලා long on එක අපි round කරනවා. මොකද වැඩිපුර ඇතුළටින් කැපෙන right handed එතකොට එයා ගහන පාර මෙහෙට ඒ කියන්නේ මේ angle එකෙන් වැඩිපුර යන්නේ මිසක් කෙලින් යන ප්‍රතිශතය අඩුයි. so you bowling Manidu Asaranga strikes first ball just after the power play reverse sweep so played the reverse sweep wrong there you go right $33 for 3 then ඔය reverse sweep එක ගහපු විදිය බලන්න right where was his foot he's gone too across දැක්කද වැරද්ද technical issue එක කකුල cross වැඩි ගියා he had no room to play it he couldn't get underneath he couldn't get low මොකද අර කකුල අනිත් කකුල ඉස්සරහට දාගෙන පටලෝගෙන හිටියේ so there's no way his bat could have come in so that's technical issues ඒ කියන්නේ they're not ready for it right ඒ කියන්නේ premeditated මේ බෝල්ට මම මේක ගහනවා කියලා හිතාගෙන තමයි ගහුවේ they're not ready to it so that's poor batting so මාර ඉස්සලා කතා කරපු පිට so දුනිත් වෙල්ලාල්ලගේට slow left arm orthodox right hand එළියට කැපෙන්නේ ගොඩක් කැපෙනවා සමහරවිට so ඒකයි ඒ ඇන්ගල් එකෙන් පොඩ්ඩක් ස්ක්වයර් කරලා තියාගෙන ලොං ඔෆ් එක අනිත් පැත්තට ඔෆ් ස්පිනර් බෝල් කරනවා අපි ලොං ඔෆ් ලොං ඔන් එක පොඩ්ඩක් ස්ක්වයර් කරගෙන තියාන බලනවා මොකද ඒ එතන
So long off, deep mid wicket. ඩීප් මිඩ් විකට් තියෙනවා, ඩීප් එක්ස්ට්‍රා තියෙනවා සමහරලාට. රයිට්. එතකොට ඒ ඇන්ගල් එකෙන් ඒ තුන් දෙනා තමයි සාමාන්‍යයෙන් ඉන්නේ කැචින්. So cricket is a very very nice game, right? ඒ කියන්නේ ඕකේ තියෙන ගොඩාක් දේවල් තියෙනවා ඉතින්. කාලෙකින් වනියා ඉනා දැක්කේ ඇත්ත. What controversy is going on that Sri Lanka is playing on Kumburu pitches? Before me live එක මුල අපි කතා කරා හිරෝ ෂෝක් ගැන. I will try to do a content on it as well. For example, මේක හිරෝෂ් ඇහුව නිසා මම ආයි repeat කරන්නම්. දැන් ලොකුම ආගියුමන්ට් තමයි global tournament වල අපිට මේකට හොඳ wicket හම්බෙන්නේ නැත්නම් අපි prepared නැහැ කියලා. හැබැයි global tournament last 3 T20 World Cups වල ගත්තොත් එහෙම run rate එක, economy rate එක, runs per over is 7 to 7.5, right? UAE වල තිබුණ World Cup එකයි Australia වල තිබුණ World Cup එකයි මොකද අන්තිමට ඇමරිකා වෙස්ට් ඉන්ඩීස් වල තිබුණ World Cup එකේ තුන බැලුවොත් 7 to 7.5 අතර තමයි economy rate එක තියෙන්නේ. එතන මේ අවුරුද්දේ ලංකාවේ ගහපු matches බහුතරයක ඒ කියන්නේ ඔක්කොම ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් 8 runs per over, 8.5 runs per over තියෙනවා. Right? එතකොට India series එක ගත්තා, West Indies series එක ගත්තා, it's about 8 runs per over. So technically we are not playing on Kumburu, it's just that the ball is turning. Right? So if Australia and England and all of them can have those fast bouncy pitches, why is everybody crying when the ball is turning? මේක ඇත්තටම players ලා අඬන්නේ නැහැ දැන් දැන් මේ fans ලා අඬන්නේ. Right? මොකද උනේ වනිදා සරංගට අද ගත්තද? පොඩක් කෙට්ටු වෙලාද? පොඩක් කෙට්ටු වෙලා ඒක තමයි බඩ පේන්නේ වැඩිපුර. I hope he is getting thinner. I don't think he's injured, බලමු. Average pitch එක හරි. Okay, we are getting into this. කොහෙද වද්දාගත්තේ? කකුලේ වද්දාගත්තේ බෝල්. ඇදගත්තා ග්‍රොයින් එක ඇදගත්තද කොහෙද? නෑ හැමිය ඇල්ලුවේ ඔය හැම්ස්ට්‍රින්ග් එක යනවා ගිහිලා තියෙනවද? හැම්ස්ට්‍රින්ග් යනකොට ඇහෙනවා සද්දයක් ටික් ගාලා. ටක් ගානවා. ගියාද දන්නේ හැමිය. හැමිය යනකොට තේරෙනවා හැමිය ගියා කියලා. So කවින්දු වශයෙන් කියනවා මේවා average pitch කියලා. So average pitch කියන මතයට කවින්දු වශයෙන් කොහොමද ආවේ කියලා අපිට පොඩ්ඩක් කියනවා. I think it's the හැමියද දනිස්සද? දනිස්සත් වගේ කියන්න අමාරුයි මෙතනල. I think it's the knee. It's the knee නේ. knee. අර පොඩ්ඩක් ගියා කකුල. හැමිය නෙමෙයිනේ. දැන් දනිස්ස වගේ. මුන් ඉතින් ඇඩ් දානවා. ඉතින් බෑනේ මේක කරන්න. I'm waiting for Kavindu Ashain to say make a average pitch වෙන්නේ කොහොමද කියලා. If you can come and tell me what ඒ කියන්නේ මේ මුකුත් එහෙම මේවා කරන්නේ නෙමෙයි අර කීපු දේ ගැන අපි. මොකද average pitch කියලා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ average කියන්නේ මොකද්ද? හැම්ස්ට්‍රින්ග් එක ඇවිල්ලා මේ කොහොමද පෙන්වන්න තමයි වෙන්නේ මට. ඔය තයගේ පිටිපස්සේ යට පිටිපස්සේ තියෙනවා it's basically a tendon නේද? මම biological නෑ. ඒ tendon එක කැඩෙනවා. tendon එකක් ඒක. tissue එකක්ද tendon එකක්ද? මොකක් හරි එහෙම එකක්. ඒක මෙහෙම ඉරෙනවා. ඉරෙන සද්ද එනවා ටක් ගාලා. I don't think it's hammy. I think it looks like hammy. Oopsie. Danissane. Ball him! Hammy or not, knees or not, Vania is picking wickets. 4 down. This is poor batting, right? He didn't get to the pitch of the ball. Ohe vanuwa oluwa evena tanaka. Right? This is poor batting.
ටිෂු නේ හැමිය කෙනෙක් ටිෂු එක. He was all over. Look, didn't get to the pitch of the ball. Nothing. ඔළුව කොහෙවත්. It's poor batting. So 2 wickets for no run for Wanindu. Hey, Mamat, is it a ligament or a tissue? Oh, it's a group of 3 muscles in the back of the thigh that work together to flex and extend the leg. So it's actually muscle, not tissue. So muscle leg irano. Okay. So we learned science, bio poddak igana gattadu. So it's a muscle, huh? Not a tissue. It's a muscle. It's 3 muscles apparently. There you go, Amiladi, you're now a physiotherapist. සම්බන්ධක පටකයක් අම්මට සිරි. I think I also have a feeling it's a hamstring. දැන් දනිස්ස ගියා දන්නේ පේන්නේ නැහැ. ඉතින් මොකද්ද මේකලුන් ඉතින් කියන්නෙත් නැහැ නේ මොකද්ද කියලා. Oh, just beautiful. අර කොහෙද බැට් එක කොහෙද කකුල කොහෙද? අයියෝ salary. Premeditated එකනේ හිතලා මම මේකට ගහනවා තමයි කියලා කියා. But muscle is a tissue. Now I'm confused. අද බයෝ ලෙසන් එකක් බයෝ හැම්ස්ට්‍රින් කියන්නේ මසල් එකක්ද ටිෂු එකක්ද ලිගමන්ට් එකක්ද මොකක්ද කවුද ඉන්නේ මමත් බයෝ කරා ඒ ලෙවල් වලට ලැජ්ජ නැතුව කියනවා බෝක් අද කුසල් මෙඩිස්ගේ කීපින් හරි නෑ okay yeah muscles are made up of tissues come on තව ටිකකින් කියද්ද නේ cells and අයියෝ අද කීපින් අජූතයි කුසල් මෙන්ඩිස්ගේ ඒක තමයි කියන්නේ ඉතින් ඒක හොඳට බැට් කරන්න නැත්නම් අපි මොනා කරන්නද ඒ බෝල එහෙම ටර්න් උනේත් නැහැ මොකද ඉන්දියාව වෙන්නේ මම කොහොමද ඉන්දියා ගන්න මල මැච් එක පැත්ත මොකද වෙනා තියෙන්නේ කියලා what's up wait what India 22 for 3 oh my god what's happening there Sanju Samson out ayyo Surya Kumar out I think Gautam Gambhir is just unlucky ආව විතරයි කනවා wholesale and this Abhishek Sharma IPL එකේ කරේ තියන් ගැහුවා and you bring him to the international stage and Sanju Samson out for not bowled by Jensen so in trouble 15 for 3 so India is 23 for 3 and 4.4 overs Pakistan versus Australia මට අද උළුවේ තියාගෙන හිටිය highlight එක බලනවා කියලා බෑර stats එකකට හිර වුණානේ මේ ඊට බලන්න බැරුණා Kumbro comments in FB by uncles ලා නෙමෙයි ඒතර අපිටත් වදිනවා හරිද ඒතර බටත් වදිනවා පැටියෝ කොහොමද හායි මේ මොකද්ද මොකද්ද මං කී හිටියේ මේ අංකල් ලා නෙමෙයි ප්ලීස් නෝගේ අංකල්ලා තින්න සමහර අය බට් ගොඩාක් මේ තරුණ අය තමයි මේ ඔය කියන්නේ ඔය කතාව Yeah, he needs more time. Abhishek needs more time. මොනා කිව්වත්. මෙහෙමයි වණියට මමත් බැන්න. බයින්න ඕන දැන් බයින්න ඕනේ. ඒක එම්ම තමා. හරිද? I mean, he's gotten quieter. He's නේද වැඩි මීඩියා වලට එන්නේ නැහැ දැන් කොහොමද කැප්ටන්සි එකක් නැහැනේ. So maybe he's trying to fix him. That's what we want, right? We want players to be disciplined. You know අයිය කෑවද නෑ තාම නෑ misfield come on boys keep it tight
පොඩි දෙයක් කියන්න දුන අපි පොඩි පොඩ්කාස්ටයක් පටන් ගන්න කියලා ඉන්නේ ඉංග්ලිෂ් පොඩ්කාස්ට් එකක් ක්‍රිකට් ගැන නෙමෙයි මම ඒකත් පොඩ්ඩක් කියන්නම් මම හිතන් ඉන්නවා පොඩි ඉංග්ලිෂ් පොඩ්කාස්ටයක් කරන්න මිලේනියල්ස්ලා 3 දෙනෙක් SFM එකේ ඉස්සර හිටපු එක්කෙනෙකුයි තා මගේ යාළුවෙකුයි 3 දෙනෙක් එකතු වෙලා පොඩි පොඩ්කාස්ටයක් ඉංග්ලිෂ් පොඩ්කාස්ටයක් කරන්න හිතන් ඉන්නවා තා මේකේ මූලික සාකච්ඡා ටික යනවා I hope you will enjoy it. It's going to be fun. මේ පොඩ්ඩක් අර මම දන්නා මේකේ ඉන්න බහුතරයට අපි අංකල්ලා වගේ පෙනේ but ඒ අංකල්ලාගේ පරණ කතා එක අපි දේවල් දිහා බලන විදිය මගේ දේවල් පොඩ්ඩක් කතා කරන්න ඉංග්ලිෂ් පොඩ්කාස්ට් එකක් කරන්න ප්ලෑන් කරගෙන යනවා මේ දවස්වල ටිප්සි වගේම නෙමෙයි ටිප්සි මට නම් පොඩ්ඩක් ක්‍රින්ජ් අපේ අර ජෙනරේෂන් දැන් මට ජෙන් Z එකත් පොඩ්ඩක් ක්‍රින්ජ් අපේ ජෙන් Z පොද්ද මේ මගේ කන්සෙප්ට් එක උනාට මේ different generations look at things in different ways right ඒක අපි accept කරන්න එපේ නේද මැඩිත් මගේ තන මිලේනියල් කෙනෙක් අපි පොඩ accept කරන්න එපේ you know අපි දේවල් දිහා බලන විදිය සෑහෙන වෙනස් එහෙම කියලා disrespect එකක් නැහැ ඉතින් අපි හිතුවා පොඩ මිලේනියල් ලගේ පැත්තෙන් අපි ඒ කියන්නේ පරණ දේවල් equipment ඉස්සර පාවිච්චි කරපු දේවල් අරගෙන ඉන්න හිතන් ඉන්නවා ඒ ගැන කතා කරන්න හිතන් ඉන්නවා මෙතොර අපි ඒ කාලේ කරපු දේවල් ගැන කතා කරන්න හිතන් ඉන්නවා some it's going to be a fun pod අපේ Gen Z pods එක තියෙනවා සිංහලෙන් යන එක අපි මේ පොඩ මිලේනියල්ලට මේ oh how did that miss අපෝ මයි ස්ටික්ෂන්ගේ ෆීල්ඩින් නෑ නුවන් තුෂාර නැවත්තු හැටි දැක්ක නිසලි එන්නත්තම් බෑ අයියෝ something like Joe Rogan podcast well Joe Rogan is Joe Rogan right he does it alone but we are 3 of us ඔගලන් මම දැනට නම් announce කරන්නේ නැහැ SFM එකෙත් වැඩ කරලා තියෙනවා කාලයක් වැඩ කරපු දන්න කියන කෙනෙක් pull him there you go hari ආයි කකුල හරි 5 down for 45 now is this bad batting or is this what let's look at the replay here it's a proper leg spinner kakula nae bat එක nae pushing forward oh come on right oh come on you're going to talk about Tennessee Neds and Gold magazine probably yes we are going to talk about a lot of things that we used to enjoy during the 90s and the early 2000s I think it's going to be fun අපි නමකුත් හිතලා තියෙන දැන් ලෝගෝස් අර මේව හදන තැන තමයි ඉන්නේ දැන් නොවැම්බර් ෆස්ට් වීක් වගේ පටන් ගන්න පුළුවන් වෙයි sorry නොවැම්බර් ෆස්ට් නේ ඩිසෙම්බර් ෆස්ට් වීක් Tennessee Neds oh my god Tennessee Neds ගැන ඉතින් ඔය කවුද ඒක කිව්වේ Tennessee Neds ගැන මරු එකක් තියෙනවා අපේ ජෙනරේෂන් එකේ ඒවා මේවල කියන්න බෑ ඔය කවුද මේ සයිඩ් එක අයියෝ එක කකුලේ විකට් ගන්නවනේ ඔව් දැන් නෑ දැන් බයින්නේ අර නිව්සීලන්ත වල මෙහෙමයි නිව්සීලන්ත ෆෑන්ස්ලා දැන් බුදි හරිද උන්ගෙන් බලන්නේ නෑ මැච් අපි වගේ SL ලෝකයා ජිනිසි බ්‍රා oh my god අන්න දැම්ම ෆුල් ටොස් එක 45 for 5 probably razzle dazzle it's just that මේ විකට් එකේ තියෙන දේ තමයි බෝලේ බැට් එකට තෙනවා and it's gripping also right
බෝලේ බැට් එකට දෙනවා but it's gripping also. So සාමාන්‍යයෙන් බෝලේ බැට් එකට එන්නේ grip වෙනවනේ. මේක බෝලේ බැට් එකකට දෙනවා. ඒ ස්වීප් එක ගහපු කැත බලන්න. නෑ මම නම් මුකුත් කරේ නෑ. හරිද මට ඊටවත් දේවල් තිබුණා. ටෙලිසීන් නෙට් බලන්න ඕනේ නෑ. හරිද? හැබැයි මම අහලා තියෙනවා ගොඩක් ඒ ටෙලිසීන් නෙට් ගැන. right. මට බය නැතුව කියන්න බලා ලොකු කමකට නෙමෙයි මට නම් ඊට වඩා දේවල් තිබුණා. 46 for 5, 8.5 hours. If you can talk about the work culture differences, yes, that too. You know, all three of us have worked with Gen Zers. Manage කරලත් තියෙනවා, ඒගොල්ලෝ එක වැඩ කරලත් තියෙනවා. So we will be talking about a wide range of things, from work to, you know, how generations have moved, what we did those days. 3GP WAP. Yes, we will be talking about that also. Just good to show, I think, ඒ පොඩ්කාස්ටිං අපි කරන්න බලාපොරොත්තු වෙන්නෙම ඒ කියන්නේ Gen Z එකට පෙන්වන්න දෙයක්, right? It's that you know, this is how we've got here, right? And මම විශ්වාස කරන දේ තමයි ඒ කියන්නේ Gen Z's ලට ජීවිතේ පොඩයි ලේසි කරලා දීලා තියෙනවා millennials ලා කියලා. Right? Millennials ලා අපේ generation කාලෙන්, I mean if you look at tech also, right? ඒ කියන්නේ අපේ ජීවිතවල තිබුණ අර gaps වහලා තිනවා millennials ලා. ඒ කියන්නේ Gen Z's ලට. Whether it's tech or whether how it, you know, even the work culture and stuff. දැන් අපි ජොබ් වලට යන කාලේ 9ට ගියේ නැත්තම් කේස් 8:00 හිටියේ නැත්තම් කේස් ලොකුවට. දැන් when the millennials have become bosses, ඒක වැඩි hit, you know, we are the world has changed, right, on that side. තියෙනවා සමහර තැන්වල but it has changed more, yeah. So just things like that අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. Don't you think? නෑ මිලේනියල් පොර කියලා කියන එක නෙමෙයි. මං හිතන්නේ හැම ජෙනරේෂන් එකෙම පොරවල් ඉන්නවා, right? Gen Z එකෙත් ඉන්නවා. right? අපි ලෝකෙ ගත්තොත් there so many people who are doing so many great things. Gen Zers ලා. මං කියන්නේ ඒකේ කම්පිටිෂන් එකක් වෙන්න ඕනේ නෑ. right? Gen Z එක මිලේනියල් එක කේස්, මිලේනියල් එක Gen Z එක කේස්. ඇත්තරම් බැලුවොත් මිලේනියල් ඒ කියන්නේ Gen Z ලා මිලේනියල් එක කේස්. හැබැයි Gen Z ලා තේරුම් ගන්න මිලේනියල් ලා නිසා Gen Z එකට ගොඩක් දේවල් හම්බෙලා තියෙනවා කියලා. Right? So that's a different argument. 48 for 5, 9.1 hours. The best thing to do at this time is to go to South Africa with Kamindu and Pathum, isn't it? I go wrong. Web trick. Tawa tibuna eva kiyanna bෑ. Oh really? Tama තියෙනවා? 48 for 5. Oh, well bowled. Well bowled පුතා. කීයද ලක්ෂ කීයකටද ගියේ? ලක්ෂ 452කටද? නෑ. ලක්ෂ 452 නේ. කෝටි 452ක්. නෑ පොඩෙන්. කොහෙද බං කෝටි 28ක්? wait, ඉන්දියන් කෝටි 16යි. නෑ ඉන්දියන් කෝටි 16ද? How much did he go for? මේ second T20I කියලා දාලා නෑලු. TikTok එකේ. Isuru Udayanga, yes, ඒකත් තිබ්බා. I don't know if I can say those in this YouTube එකට ස්ට්‍රයික් එකක් වදින්න දන්නේ ඔබ කියලා. 45 කෝටි 45ක් ලංකාවේ රුපියල්. තාම අවුරුදු 22යි. නෑක් ඉල්ල ගන්න බැරිද දන්නේ. අපේ Gen Z කෙනෙක් ඉන්න ගානක් හැදුවා ඒකේ. මොකද්ද දවසට 13000. ඒ කියන්නේ මතීෂ පාත්‍රන ඒ හම්බුන ගානෙන් අවුරුදු 100ක් ජීවත් වෙන්න පුළුවන් රුපියල් 13000ක් වියදම් කළා දවසට. අපේ Gen Zers ලා හදන ගණන්. හරි. කුසල් මෙන්ඩිස් ඉවරද? ඩවුන්. කොහෙද වද්ද ගත්තේ? හරි. ඔළුවේද කොහෙද වද්ද ගත්තේ බෝලේ? මේ මොකද මේ කඩන් වැටෙන්නේ කට්ටිය? එක්කෙනා. එයි මේ මොකක් හරි අඬන ටයිප් එකේ නේ රිදුනා ඒක නා රිදුනා හොඳටම රිදිලා තියෙන්නේ. මොකක්ද ඒ උනේ? ස්ලෝ බෝල් එකක් නේ. it was an off cutter. අනේ මේ අයියෝ බබෙක් වෙන්න හදනවා. එහෙම නම් රිදුවා දුන්නේ නැහැ ඒක.
අවුල් තැනක වැදුනේ පැඩිං යන්න නැති දෙන තමයි වැදුනේ බට් සරදා කරන්න ඕනේද නැගිටිනවා නෑ ඔතට මැදට යන්නේ උන් කියනවා මිට බොරු කරන්නවත් නැගිටිනවා හැබැයි වැදුනා රිදෙන්න අර ඒ කියන්නේ අර චුවරටම ගැප් එකේ වදින්න නැත්තේ සයිඩ් එකේ it looks like it hurts රටේ ණය ගෙවා ගන්න බැරිද දන්නේ නැහැ මතීෂට කියලා නෑ අපේ ණය ඊට වඩා සෑහෙන වැඩි ගයාන් MSD අත්තනායක මේ අපේ ගයාන්ද ගයාන් MSD අත්තනායක කියන්නේ ගයාන්නේ ගයාන් නෑ එයත් ගයාන් MSD තමයිනේ නෑ මං කියන්නේ අර අපේ ටියුෂන් සර් එක කරන අපේ මේ වැඩේට ආවේ ඒ ගයාන් වෙන දෙන ගයාන් ඔයා නම් යා කියන්න Question for you, Vanidu getting injured frequently, right? What do you think about this? Isn't it a concern? It's a massive concern that all our players get injured too easily. Mata hitana, I think if you look at Mahesh Theekshana also, Mahesh Theekshana put a overweight right? Yeah, mahathar hitiya, it kettu ela, hondara perform kara, then I put that එහෙම පයින්නවා කෑලි. වනිදු හසරංග ඒ වගේම චබි වුණා. ගොඩක් අය හිතනවා ඒකේ වැරද්දක් නැහැ කියලා. ඒකේ වැරද්දක් තියෙනවා. Right? How your arm moves, how your body moves, right? ඒ රිදම් එක වෙනස් වෙනවා ගොඩක් දේවල් වෙනවා right so they need to be athletes and they need to fix that ඒ ගයන් තමයි මේ ඉතින් ගයන් ඒ දේවල් අර විරාට් කොහ්ලි හැමතිස්සෙම කියන්නේ if you are representing the country you have to be athletes මේක professional sport එකක් ගෙනන් තමන්ගේ ඇඟවල් ඒ විදිහට තියෙන්න ඕනේ right මොකද දැන් perform කරේම size එකෙන් නම් වෙනම කතාවක් right if you were bulky and you are still performing ඒ කියන්නේ perform කරේම එතනින් නම් කමන්නේ when you have performed in one sort of physique, when that grows, your skill set venas venwane, right? I think, and to be fit throughout, you need to work on it, right? Strengthen karanna ඕනේ දේවල් strengthen කරන්න ඕනේ gym වලට ගිහිල්ලා ඒවලට ඒවා තියෙනවා මේ national team එකක් කියන්නේ ওই දේවල් තියෙනවා ඒවා කරනවද නැද්ද කියන එක වෙනම කතාවක්, right? But I think player කෙනෙක් වුණාම if you are a professional athlete you need to figure out how to sort yourself out right මේ කොහොමද ඒ දේවල් කරන්නේ nutrition එක මොකද්ද ඒ ඔක්කොම Tamanට හොයාගන්න පුළුවන් and you have enough and more money to do that also no ගෑන් සල්ලි තියෙනවනේ සල්ලි නැති මිනිස්සු නෙමෙයිනේ right සල්ලි තියෙනවා ඒකත් එක්ක invest in it right because Taman හම්බ කරන්නේ එකෙන් නම් එහෙනම් Tamanගේ ශාරීරිය Tamanට වැදගත් වෙන්න ඕනනේ right තමන්ගේ ශරීරයෙන් තමයි ටෙක්නිකලි තමන් හම්බ කරන්නේ. ඒතකොට තමන්ගේ ශරීරය ආරක්ෂා කරන් ගන්න එක ඒකට අවශ්‍ය පෝෂණය දෙන එක තමන්ගේ වැඩක්. ඒක ඒගොල්ලෝ කරගන්න ඕනේ. ඒක ඕකත් අරක තමයි. ඒ කියන්නේ අර පිටිපස්සෙන් ප්ලේයර්ස්ලා නැහැ කියලා දැනගත්ත ගමන් කම්ප්ලේසන්ට් වෙනවා. right? මට මෙහෙම කරන්න මෙහෙම ගියත් කමක් නැහැ. right කියලා එකක් වෙනවා. ඒක ගොඩාක් ප්ලේයර්ස්ලාගේ downfall එකට හේතු වෙලා තියෙනවා. So they need to wake up. India 46 for 4 end of 8.3 overs. Hey, මොනවාද බන්දුල කියන්නේ දැන්? මාව නැතපත්තු ඉන්න? නෑ වෙන මාව නැතපත්තු. උදිත් තිරෝස් ලැග් ෂෝ කියලා දාලා. ආයි ලැග් වෙනවා. දැන් ලැග් ගුන්නේ නෑනේ. දැන් එකෙනෙක් කියනවා අර්ජුන ඇත්තටම අර්ජුන එනකොට කෙට්ටුයි. අර්ජුන ඒ කියන්නේ ඒ කාලේ ක්‍රිකට් එක it was different right but Arjuna in general was a very talented player right මම හිතනවා අර්ජුන ඊට වඩා ගොඩාක් හොඳට කරයි කියලා if he was fit right ඒ කියන්නේ if he was not bulky මැච් එක බලන්න කම්මැලි වගේ ලයිව් එක බලන්න Please read my comment with some respect. Oh, sorry, Mavan Atapattu Evila. Sorry, my bad. Sorry, sir. I have a lot of work to do, but I'm still taking the time to watch your live. Thank you very much. It's an honor. Mavan Atapattu, thank you for joining the live. Then January මාසින්දලා මම try කරනවා මේ ඔය how is that? How is that? Oh, tricky stuff by Kusal Mendis. Oh, don't dig a They're enjoying the cricket. That's good to see. Hard to see with Udit Tirosh කියලා දාලා.
52 for 5. Political ads है ना? ये monetize करा नहीं. देंगे दी political ads तमाई तीन. You have to commit to the game, man. I mean, now you have to, right? And I don't see that again, except from players like Patom Nisank. I really don't see it. I don't know. We have to get into it. ඒකෙ තින් තමන්ුත් තේරුම් ගන්න ඕනේ නේ. What do you think about the decision to replace me with Mahela as captain for the 2007 World Cup? මාව නතපත්තු මගෙන් ගන්නේ. I shouldn't laugh. Sorry. I'm going to play along. Oh, out! Oh my god! පොඩි සචින් තෙන්දුල්කර් 1996 semi-final vibe එකක් ආවනේ ඒකේ. ඔයගොල්ලන්ට මතකද 1996 World Cup එකේ semi-final එකේ සචින් තෙන්දුල්කර්ට කළු විතරණ කරපු වැඩේ. පොඩි ඒ වගේ එකක් වුණා. Good stuff, good thinking. Very good. මයික් එකේ ඇඩ් යන්නේ එහෙන කමක් නැහැ. වැඩකුත් නැහැනේ. ඒ කියන්නේ උන්ට වැඩකුත් නැහැ, අපිට වැඩකුත් නැහැ, කාටවත් වැඩක් නැහැ, ඒක කමක් නැහැ. Yeah, I'm playing. So මාව නතපත්තු මගෙන් ප්‍රශ්නයක් අහලා තිනවා. මේක කවුරු රෙකෝඩ් කරලා ගහයිද දන්නේ නැහැ කොහේ හරි. ඒක තමයි මට තියෙන බය. හරිද? මොකද ඒ තාත්තේ ට්‍රෝලර්ස්ලා ඉන්නේ මේ දැන්. What do you think about the decision to replace me with Mahela as captain for the 2007 World Cup? I think it was a wrong decision. But in the long run, I think it worked. Right? Because අපි දන්නේ නැහැ දැන් මාව නතපත්තු ඇත්තටම 2007 World Cup එක කැප්ටන් කරන්න මොනවාද වෙන්නේ කියලා අපි දන්නේ නැහනේ. But I think it was a good decision to make, right? Because in the long run it helped a lot, and with the way we performed in the 2007 World Cup was I think it's a testimony to that decision. එක පැත්තකින් දිල්ෂා මානත පොදු තියාගන්න තිබුණා කියලා තියෙනවා, but then පොඩ එන මම 2003 2007 පටලවා ගත්තා නෑනේ. නෑ. I just don't think that decision was wrong. Sorry sir. 52 for 6, 10.3 overs. Bowled him! Nope. They have no clue for the spin. Dilshan get that get. දකුණු අප්‍රිකාව ඉන්දියාවට කුඹුරක් දීලා දැන් දකුණු අප්‍රිකානු ෆෑන්ස් සෝෂල් මීඩියා වැළලනවා. Yeah. His game awareness is pretty good, Kusal Mendis. Mehmai, it's questionable game awareness at times, but behind the stumps he's been okay, right? He's not been bad. I mean, we've got a good wicket keeper in Kusal Mendis, that's for sure. වනිදු අසරංගේ දනිස් අවුල හැම්ස්ට්‍රිං එන මේ දනිස් අල්ලන් ඉන්නේ. ආයාව පිච්චේ කතාව. අයියෝ පීට අපි මේ ගැන කතා කරා දැන් තුන් පාරක් විතර. Sorry, but we will talk about it. It's good that we have this discussion. ප්‍රශ්නයක් ඔයා මේ පිච් ගැන මොකද හිතන්නේ? මේ පිච් වල මැච් දිනනවා එක හරි ඒත් එන්ටර්ටේන්මන්ට් එකට මොකද වෙන්නේ ස්පෝර්ට් එකේ really? Isn't this entertaining? අපි entertainment කියලා define කරගෙන දිනවල අවුල් දන්නේ නැහැනේ. අපි statistically ඔය ගැන කතා කරා, right? Statistically World Cup වල economy rate එකයි ලංකාවේ මේ අවුරුද්දේ ගහපු ඒවල economy rate එකයි බලුවම economy rate එක මෙහි වැඩි, right? But the conditions are different. බෝලේ ටර්න් වෙනවා, bounce වෙනවා, but අපි average 8 economy rate එකක් තිබිලා තිනවා අපේ, right? ඒක stats wise අපි කතා කරා. But entertainment පැත්තෙන් I find this also entertaining. 53 for 6. You can't bet to our bowling. It's entertaining. I know it's not that 200 and ගහන එක නෙමෙයි කියලා. කුසල් ජනිත්ද කීප් කරන්න? මම දැක්ක කුසල් ජනිත් වගේ. නෑ මම මේ දැන් දැක්ක කුසල් ජනිත් වගේ. දෙන්නම නොන්නේ ගහන. මේ පැත්තේ නොන්නේ ගහන, අර බෝල් කරන එක අර පැත්තේ නොන්නේ ගහන. මම දැක්ක කුසල් ජනිත් වගේනේ. කීප් කරනවා. මම දැක්ක කුසල් ජනිත් පෙරලා කීප් කරනවා වගේ. I don't know. බල දැක්කේ කුසල් ජනිත් කීප් කරනවා වගේ නේ. ඔව් කුසල් ජනිත් පෙරලා තමයි. යන්න නැත ඇතුළට.
KGP තමයිනේ අපිට කීපස්ලා ඉන්නවා වැඩිපුරත් එක්ක කීපස්ලා දාගන්න පුළුවන් ලංකාවේ අපි කීපස්ලා තෝරන තරම් ඉන්නවා ෆාස්ට් බෝලර්ස්ලා තෝරන තරම් බැට්ස්මන්ලා තමයි ප්‍රශ්නේ මතීෂ පතරන 1.2 overs not for 1 දැන් එතකොට මේ ඕවර්ස් දෙකකට කිට්ටු වෙන්න ඕවරේ බෝල 3ක් බෝල් කරලා තිනවා මතීෂ පතරනට ගහලා දෙන ලකුණු 1යි 2යි එතකොට කුඹුරු වෙනවද I don't know මට මේ එක්ක මට අවුලක් තියෙනවා මට මේක තේරෙන්නේ නැහැ right දැන් ෆාස්ට් බෝලර් කෙනෙක් වෙලා ඕවර්ස් 1.3යි ලකුණු 2යි විකට් නැහැ එතකොට කුඹුරු මේ කුඹුරු මොකද්ද කියන එක ඉස්සලා ඩිෆයින් කරගෙන ඉන්න ඕනේ මේ අරක අප්ලෝඩ් කරගත්තා ඒක නිසා දැන් හිරවුන ඉස්සර තාම ඇවිල්ලා නැතුව දෙන වීඩියෝ එක දැන් 8:00 මම පොඩි මගේ යාළුවෙක්ගේ වැඩකටත් පොඩි ප්‍රමෝෂන් එකක් දෙන්න ඉතින් මට ස්පොන්සර්ස්ලා නැති එකේ යාළුවෙක්ට හරි උදව්වක් කරන්න ඕනේනේ ඉතින් මගේ හොඳ මිත්‍රයෙක් ඉන්නවා ඉෂුර ජයනිත් කියලා වොයිස් පාටිසිපේට් කරපු ඔයගලන්ට මතකද දන්නේ නැහැ වොයිස් එකේ මම දැන් අවුරුද්දකට විතර කලින් පාටිසිපේට් කරා ඉෂුර ජයනිත් කියලා අර දිග කොණ්ඩයක් තිබුණ කොල්ල සිංහ බාහුවද මොකද්ද සිංහ මොකද්ද කියලා අර සින්දුවක් කිව්වේ මේ අද සින්දුවක් රිලීස් කරනවා යා පොඩ පොලිටිකල් ලයින් එකේ සින්දුවක් අපේ ඔෆිස් එකේ ස්ටුඩියෝ එකේ තමයි යා මේ දැන් ඒක අප්ලෝඩ් කරන ගමන් අහන්න පුළුවන් නම් ඉෂුර ජේ කියලා එයාගේ YouTube channel එක it's a very nice song මම ඇහුවා දැන් 4 පාරක් විතර අහලා තමයි මම මෙතනට ආවේ ඉඳ ගන්න කලින් ලස්සන සින්දුවක් දැන් අප්ලෝඩ් වෙයි තව ටිකකින් ඉෂුර ජේ කියලා channel එකේ තාම channel එකෙත් එක වීඩියෝ එකක් දාලා නැහැ මේ පළවෙනි වීඩියෝ එක දාන්නේ. ඔයගොල්ලන් දැකලා ඇති ඉෂුර ජයනිත් කියලා YouTube එකේ සර්ච් කරාම එයාගේ performances තියෙනවා. good singer I think ලංකාවේ potential එකට ඔය කුසල් මෙන්ඩිස් වගේ පොරක් ගෙන්නේ. ඒ කියන්නේ කුසල් මෙන්ඩිස් at least ජාතික මට්ටමේ දෙයක් කරන්න පුළුවන් වුණා. ඉෂුරට එහෙම කරගන්න බැරුණා. පොඩ බලන්න ඉෂුර ජයනිත් කියලා voice කියලා ඉෂුර ජයනිත් කියලා type කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ දැන් අප්ලෝඩ් කරන සින්දුව it's a very nice song පොඩ්ඩක් අර ගැම්මක් එන සින්දුවක් මේ හලෝ තිසු බ්‍රෝ කොහමද මේ ඉතින් මම පොඩි ෆ්‍රී ප්‍රොමෝෂන් එකක් මගේ යාළුවට එහාගේ සහෝදරෙක් ඉතින් ෆ්‍රී ප්‍රොමෝෂන් එකක් ඉසුරු ජයනිත්ට අද එයාගේ මම දැන් දෙවනි හරි තුන්වෙනි සින්දුව රිලීස් කරනවා ඉතින් congratulations බලන්න 57 for 6 end of 12 overs ඈනුමුත් යනවා කට්ටියට මට තේරෙන්නේ නැහැ ඒක කියන්නේ they are not batting well කියන එක voice එක දැකලා තියෙනවනේ යන්න හරි ඒ ආ තමයි so that's a boundary good shot Santner is fighting 8 of 10 61 for 6 New Zealand end of 12.2 overs නෑ කුඹුරක් කියන එක දැන් ඊයේ අපි එක්කෙනකින් ඇහුවා ඩිෆයින් කරන්න කියලා කුඹුර කියන්නේ මොකද්ද කියලා දැන් අපි මීට කලින් උතර මල්ලි කෙනකින් ඇහුවා ස්මී ඇඩ් යනවනේ මගේ මේ කුඹුර කියලා ඩිෆයින් කරන්නේ low scoring games වලටලු right so low scoring games වලට තමයි ඒගොල්ලෝ කුඹුර කියලා කියන්නේ කියනවා දැන් මම හිතන් හිටියේ වෙන දෙයක් කුඹුරු කියන්නේ ඒ කියන්නේ low score උනොත් කුඹුරු ඒතකොට මං හිතුවේ අර පිච් එක කුඹුරක් වගේ ඒ කියන්නේ මඩ වෙලා තිබුණාම තේරෙනවනේ අර කුඹුරු එහෙමනේ මඩ වෙලා you know හරිම soft කෑලි ගැලි වෙලා වැටෙන එළියට එනවා වෙට් ඒක ඉතින් ඔය ඔක්කොමත් එක්ක අර අර එහෙම කියලා කුඹුරු කියලා හැබැයි ඒගොල්ලෝ මම දන්නේ එක්කෙනෙක් තමයි කිව්වේ එක්කෙනෙක් දෙන්නේ තමයි කිව්වේ කුඹුරු කියන්නේ low scoring games so it's funny මොකද ඒ කියන්නේ පළවෙනි ටීම් එක 100ට all out වෙලා අනිත් ටීම් එක ඕවර්ස් 5න් එක ඉවර කරොත් එතකොට කුඹුරක් වෙනවද නැද්ද? එතකොට කුඹුරක් නෙමෙයි maybe. නෑ ඒක තමයි සමහර අය ඩිෆයින් කරන විදිය අවුලක් තියෙනවා. මට මෙතනට ඇහෙනවා සින්දු. ඇහෙනවද ඔයගොල්ලන්ට සින්දුව? ඇහෙනවද නේ පොඩ්ඩක් චුට්ටක් ඇහෙනවද? අර එහෙ ප්ලේ කරනවා.
64 for 6, 12.5 overs. Santner 10 of 12. Sanath Jayasuriya, Sana boy, Mr. Master Blaster. ඒ කැප් එක ලස්සනයි යා. අන්න කැප් එක ගන්න පුළුවන් කැප් එකක්. අන්න ලස්සන කැප් එකක් ගහලා. Do you see the cap? I like the cap. ඒ සින්දු ලස්සනයි යා. ඒ පොඩි එකක් තියෙනවා ඒකේ. Well ball පුතා. ලෝ ස්කෝරින් යද්දී අවුල තියෙන්නේ හොඳ මැච් එකක් බලන්න. හරි ඒක වෙනම කතාවක්. ඒක වෙනම කතාවක් right? මං කියන්නේ ලෝ ස්කෝරින් ඇතුලේ there is some excitement. You need to find it. ඒක හරි. දැන් අන්න ඒක හරි. ඒක හරි. දැන් ඔය කියන T20 වල නියම vibe එක නෑනේ bro ඒ වුණාට ඒක හරි. ඒක මං කියන්නේ අපි වගේ old school මිනිස්සුන්ට කිසිම අවුලක් නෑ. Because we look at cricket as cricket. Right? We don't look at ඒ කියන්නේ අර entertainment ඒකත් entertainment තමයි. But අර එහෙම honestly I don't like it. ඒ කියන්නේ ලකුණු 200 ගාලා අරුමුත් 200 ගාන chase කළා. ඒ entertainment part එක තියෙනව නැත්තේ නැහැ. නමුත් we need to look at cricket as cricket, right? And then අපි ඉස්සෙල්ලා කතා කරපු මේ මොකද්ද? ශ්‍රී ලංකා tour of England 163 පාරණ එකක්. ඒකත් අපි පෙරදිලා. ශ්‍රී ලංකා tour of England 2006 only T20 international මම හිතන්නේ ඒ අවුරුද්ද තමයි අර 5-0 අපි ODI series එක දින්නේ නේ. ඒ අවුරුද්ද. ඒක හරි. මැච් එක බලන්න කම්මැලි ඒක ඒව හරි. ඒක මම නැහැ කියන්නේ. ඒක I'm agreed. හරිද? but මේ vibe එකක් තියෙනවා. ඒ කියන්නේ ඔය දැන් ෂාන් කියන්නේ මේකක් තියෙනවා ක්‍රිකට් වල. නෑ මම honestly මං කියන්නේ 160 wicket is what I like. දැන් ඒකත් අවුල් කියන තැනක ඉන්නේ. කියන්නේ 160ක් ගහන එකත් අවුල් කියන තැනක. මම 160 කියන එකේ හොඳට ඉන්නවා. එතන ඉන්නවා. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තටම 160 ground මේවා. මේ විකට් එක 160 විකට් එකක්. It's just that they're not batting well. දැන් අද pitch report එකේ ඒක කිව්වා. It's a new wicket. This looks like a good wicket to bat on, but it's going to grip a bit. It's a bit dry, but the ball will come onto the bat. ඒ කියන්නේ bat කරන්න පුළුවන්. 150යි. දැන් එදා නිව්සීලන්ඩ් struggle කරලත් 133ට ගියානේ. ඒතර තව ලකුණු 17යි 150ට. right? දැන් අපිත් අර මැද විකට් අපි විකට් දුන්නානේ. ගත්තේ නැහැනේ. අපි දුන්නා. right? එතකොට අපිත් ඕක 16න් 17න් වගේ ඉවර කරන්න තිබුණ ගේම් එක. අපි 19න් ඉවර කරා. right? එතකොටත් ඕවර් එකක් තිබුණා අපි 140යි. so ඒ ඕවර් එක 10ක දුන්නා 150යි. right? අර ටික උන් නැත්තම්. so ඒකත් පොඩ්ඩක් බලන්න ඕන. yeah දෙපැත්තම low scoring. no but then අර කුඹුර කියන එක අර ඩිෆිනිෂන් එක පොඩ්ඩක් හරි ව්‍යාකූලයි නේ. එක වගේ නෝ කුඹුරක් කියනවා. confuse. Do you like watching fast bowling or spin bowling? You can only choose one. Depends on who's bowling. Depends on who's bowling. Make it more interesting. අර ඒ ටෙස්ට් මැච් එකේ ඇෂස් එකේ මතකද? ඔය SD කියන මැච් එක ඒක වෙනම ප්‍රශ්නයක්. ඒකේ විකට් ඒකේ ක්‍රැක් තිබුණා මෙන්න මෙච්චර විතර ගැප් තියෙනවා. ඒ කියන්නේ ඒ විකට් එකේ නේතන් ලයින් බෝලයක් දානවා ඒ ක්‍රැක් එකේ වැදලා ෆස්ට් ස්ලිප් එකේ අතේ බෝලේ. ඒක වෙනම ප්‍රශ්නයක් තිබුණා විකට් එක. well bowled. well bowled. හරි අපි කවුද බෝල් කරන for me I think it's spin. I also think it's spin. You know අර left arm spinner කෙනෙක් ඇවිල්ලා හෝ off spin දෙකක් තියෙනවා. left arm spinner කෙනෙක් ඇවිල්ලා drift කරලා around the wicket bowl කරලා right handed ඇතුළට drift වෙලා middle and leg එකේ pitch වෙලා off stump එකේ උඩ වදිනවා දකින්න හරි ආසයි. හරිද? ඒ වගේම finger spinner කෙනෙක් off spinner කෙනෙක් right handed drift වෙලා ඇතුළට ඇවිල්ලා අර bat and pad අස්සෙන් ගිහිල්ලා stumps වල වදින එක yes ඒකේ පොඩි එකක් තියෙනවා. right? And if you look at Murali and you know if you look at Shane Warne, the amount of variations they had, the flipper,
right, and how he used to set batsmen up, right. මුරලිත් ඒ වගේමයි ඔෆ් ස්පින් දෙකක් දානවා එකක් දූස්රායක් දානවා ඔෆ් ස්පින් දෙකට සෙට්ලා දැන් අරුගේ ඔළුව වැඩ කරනවා කොයි වෙලාව හරි දූස්රායක දායිද කියලා දානවා ඔෆ් ස්පින් එක දාලා එක පාටම දූස්රායක දානවා බඩු මාට්ටු. That's brilliant, right. So yeah, ඉෂුර ජයනෙත් කියන්නේ අතුල අධිකාරීට සිමිලර් වොයිස් ඇති නම් නැහැ. එයාගේ වොයිස් එක ඊට වඩා රේන්ජ් එකක්, ඒ කියන්නේ ඊට වඩා රේන්ජ් නෙමෙයි, අපිට හයි රේන්ජ් එකේ පොඩ රොක් පැත්තට බරයි. මම හිතන්නේ එයාගේ ටැලන්ට් එක එයා didn't achieve it and I hope he does soon. හාලෝ යාළුවනේ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවා. ඔයත් හොඳින් ඉන්නවද කියලා හිතනවා ජේ දිනුවන්. Yeah, it's the spin bowling වල තියෙනවා පොඩි there's an art, there's a අමුතු art. Not that pace bowlers doesn't have it, but you know. channel name එක අලුතෙන් channel එකක් හැදුවා ඉෂුර J කියලා. මම හිතන්නේ පළවෙනි content එක තමයි මේ අප්ලෝඩ් වෙන්නේ. සෑන් හොඳ voice එකක්. He has good looks also as a guy. මේ වැඩක් ගන්න නැහැ. මම හිතේ හැමදාම බයිනවා ඉතින්. දැන් අර එහා පැත්තේ ස්ටුඩියෝ එකේ ඉන්නවා එඩිට් රූම් එකේ. අපි ඕනනම් ගෙන්නමු. ඉෂුර බලමු අපිට ගේන්න පුළුවන්ද කියලා ඉෂුර. Who's the best left arm spinner Uditha? For me Rangan Herath. Yeah, he used to be so good. ඒ කියන්නේ රංගන හේරත්ගේ තිබුණා ඒ ගයිල් එක නේ. අර රංගන හේරත්ගේ මට තිබුණ විශේෂම හැකියාව තමයි එකම තැනට පිච් කරන එක. I mean he can just come in and just bowl එකම තැනට අර bowling machine එක වගේ එකම තැනට පිච් කරන එකම තැනට පිච් කරන. එන්න කියන්නේ ඉස්සරට. මේ එකම තැනට පිච් කර I mean that's what made him very dangerous. එකම තැනට බෝල් කරනවා දෙකක් විතර එළියට යනවා එකක් යනවා ඩ්‍රිෆ්ට් එකක් විතර ඇතුළට. මේ so he had that ඒකෙන් එයා සෑන්ඩ් විකට් ගත්තා. මේ කට්ටිය අහන වගේ වැඩේ ගැන. සින්දුව ගැන. අද දාන සින්දුව ගැන. මොන සින්දුව කියලා අහන්නේ මොකද්ද? එන්න කැමරා ඉස්සරහින් එන්න. ඇයි අද දාන්නේ නැත්තේ? මැච් බලලා නෙමෙයි දාන්න පුළුවන් දාන්න. ආවද වීඩියෝ එක? එන්නකෝ මිනිස්සු කට්ටිය අහනවා එන්නකෝ. හායි අපි පොඩි අමුතු වැඩක් කරන්න. මේ ඉන්නේ ඉස්සර පොඩ පහත් වෙන්න කැමරා එක මේ හරිය තියෙන. මේ අර පුටුව ගන්න මේ ළඟට එන්න. ඕක අයින් කරලා මේ මැච් එකත් කම්මැලි කිව්වනේ කට්ටිය. ඉතින් අපි මේ තමයි ඉස්සර ජයනෙත් කියන්නේ. ඉස්සර අද මම හිතන්නේ අද අප්ලෝඩ් කරන්න ඕනේ ටෙක්නිකලි සින්දුව. 21 වයිස් එකට. ඇහෙනවද දන්නේ නැහැ නේ. මේ තමයි ඉෂුර ජයනිත් කියන්නේ. අලුත් සින්දුවක් එනවා ඉෂුරගේ. ඉතින් මම මේ යාළුවෙට එහෙම හරි සපෝට් එකක් දෙන්න පුළුවන් වෙනවනේ නේ. අපි මේ වගේ දෙයක් හදාගත්තම. මේ ස්පොන්සර්ස්ලාට ඇති එකේ. ඉතින් ඉෂුරට කට්ටිය මේ අම්බෝ වයිස් එක කියලා දෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ වල පේනවා ඇති. මේ මොකද්ද channel එක දැන් ඉෂුර ඔක යන්නේ? ඉෂුර J. ඉෂුර J කියන්නේ J වයිද Jද? J. ඉෂුර J. ඉෂුර J. එහෙනම් දැන් ඉෂුර අපිට ලින්ක් එක වෙන්න මම මෙතනින් දාන්නම් ඊළඟ අපි සෙකන්ඩ් ඉනින්ස් එක එනකොට අපි ලින්ක් එක දාන්නම් channel එකේ. එතකොට අප්ලෝඩ් වුණාම කට්ටියට බලා ගන්න පුළුවන්. සිංහ බාහුද මොකද කිව්ව සින්දුව? සිංහ භූමි. සිංහ භූමි. සිංහ බාහු නෙමෙයි සිංහ භූමි. සිංහ භූමි තමයි කරපු සින්දුව. මේ එකපාරටම ක්‍රිකට් channel එකේ සින්දු ගැන කතා කරනවා. හැබැයි ඉෂුර කියන්නේ කාලයක් තිස්සේ ඒ කියන්නේ මගේ සහෝදරයෙක් වගේ අපි කාලයක් තිස්සේ ගොඩක් දේවල් කරලා තියෙනවා. මේකෙත් එකක් මං කිව්වනේ. මේකේ සින්දුවක් කිව්වේ නෑනේ. කිව්වනේ. ඒ කොයි කාලේ? ඇයි T20 official එක මොකක් හරි කරානේ මට මතක නෑ. මේකේ කරේ නෑ. ක්‍රිකට් මොකද්ද කරේ? තීම් සෝං එක. ක්‍රිකට් තීම් සෝං එකකුත් කරලා තියෙනවා. මොකද්ද T20 තීම් සෝං එක කරපු? මේ 2016 14 වර්ල්ඩ් කප් එක තිබුණා. 16 වර්ල්ඩ් කප් එක තිබුණා. T20 වර්ල්ඩ් කප් එකේ සින්දු කරාද ඔෆිෂල් සෝං? මෙයාගේ තව එකක් තියෙනවා. ඒකත් කියවද? ඒක කියන්නේ බා. මෙයාගේ තව එකක් තියෙනවා. ඒක කියන්න පුළුවන් නෑ කියන්න. මේ පාර එක මේ පාරත් එකක් තියෙනවා. මේ පාරත් එකක් තියෙනවා. මෙයාගේ කීපයක් තියෙනවා කවුරුත් දන්නේ නැති. රයිට්. දැන් අපේ 157ක් මේක බලන් ඉන්නවා. මේක ක්‍රිකට් කන්ටෙන්ට් එක හරිය. හැබැයි මේ යාළුවෙක් ඉතින් වැඩක් කරාම පොඩි සපෝට් එකක් දෙන්න ඕනේ.
මෙයාගේ එක සින්දුවක් තියෙනවා ඔයගොල්ලෝ අහලා නැති. ඔයගොල්ලෝ අහලා තියෙන හැබැයි ඔයගොල්ලෝ දන්නේ නැහැ කවුද කියලා. මේකෙන්ද පේන්නේ මේකෙන්ද? මේකේ. ඕකේ. කියමු නේ ඒක. එපා නේ. එපාද කියනවද එපාද කියලා මම මේ කල්පනා. ඒක එපා ඉතින් අතීතයේ අතීතයේ අපි ආවර්ජන කරමු. එතකොට කට්ටියට තේරෙනවා මේ කවුද කියලා ඇත්තටම. එපා එපා. කියමු. දෙයියනේ කියලා පාඩුවේ යන්න හදන වෙලාවේ මෙයා තමයි 2015 ඉතාමත් වැදගත් සින්දුවක් කිව්වා. මේ රටට වැදගත් සින්දුවක් 2015 මෙයා කිව්වා. එහෙම කට්ටිය හිතන්නේ නැහැ. ඒක රටට වැදගත් හිතන්නේ නෑ මේ මතක් මම කියන්න તો කට්ටියට ඔල්ලොට එන්න පුළුවන් එතකොට. 2015 එක්තරා ගීතයක් මේ ඒ කියන්නේ මේ සෑහෙන ෆේමස් වුණ 2015 හොඳට මතක තියන්න 2014 15 ලංකාවේ වැදගත් සිදුවීමක් වුණා. ඒ වැදගත්ම සිදුවීමේ 14 අන්තිමට වැදගත් සිදුවීමක් වුණා. ඒ සින්දුව කිව්වේ මෙයා. මොකද්ද අගයක් ගැන කිව්වනේ. මොකද්ද අගයක් ගැන කිව්වා මෙයා. හරිද? සෑහෙන අගේ වෙලා ගියා වැඩි. අරකේ අර මේ කවුද මේ වස්ති වීඩියෝ එකේ අද මම ඒ කෑල්ල ඇහුවා. වෙඩින් එකේ පොල් ගෙඩියට ගහන සීන් එකේ ඒකේ අර මේ අන්න ඒක තමයි සින්දුව මේ අප්පත් සිනේ මේ අනිත් එක්කෙනා. අන්න ඒ සින්දුව කිව්වා. එතකොට මම හිතන්නේ ඊට පස්සේ කොළඹට කැටිපේ. කොළඹට කැටිපේ ඔයගලන් අහලා තියෙනවා නම් කැටිපේ ආරච්චිගේ ඒක නම් බලන්න ඕන එකක්. ඒක නම් බලන්න ඕන එකක්. ඒක බලන්න. කොළඹට කැටිපේ කියලා 2020 නේ. 2020 කොළඹට කැටිපේ කියන සින්දුවත් කරේ මිසෑන ඒ කියන්නේ ටැලන්ට් එකක් තියෙනවා හැබැයි එළියට එන්නේ නැති මිනිස්සෙක්. ඉතින් මේ සින්දුව ඇත්තටම ලස්සනයි. මම දැන් 4 පාරක් විතර ඇහුවා. ලස්සන සින්දුවක්. අද අප්ලෝඩ් කරයි කියලා හිතනවා. මේ මං හිතුවා මේ අපේ ලැග් වෙන්න ගත්තත් මේ අප්ලෝඩ් කරන නිසා කියලා. හැබැයි එහෙම නෙමෙයි අප්ලෝඩ් කරලා නැහැ තාම. ඉතින් අප්ලෝඩ් කරයි ඩවුන්ලෝඩ් වුණානේ ඒකයි මම. හරි අප්ලෝඩ් වෙලා ඩවුන්ලෝඩ් වෙලා දැන් අප්ලෝඩ් වෙලා ආයි ලැග් වෙයි. ඒ කියන්නේ ලැග් වෙන හේතුව මෙන්න මෙයා. හරිද? මේ anyway ඉෂුර congratulations all the best. මේ මේගොල්ලොමුත් බලන් ඉන්නවා ඇති. වෙලාවක අපි සින්දුවක් කියමු මේකේ. සින්දුවක් කියමු මේකේ. ඉස්සරහට. හරි පොඩි සින්දුවක් කියලා ඒකට කතා කරමු. ඉතින් මේ කෝ අපමණ අගය කියලා අහනවා. හොඳට හම්බුණා. වැඩියෙන්ුත් එක්ක අගය හම්බෙලා තියෙන්නේ. right? but that එක revolutionary සින්දුවක්. ඒ සින්දුව සෑහෙන ගියා. මාර වැඩක් ඒකේ වෙලාවේදී ඒ ඇති. ඒ ගැන මේ එහෙනම් අපි ආයි මැච් එකට යන්න. thank you very much. ආවට thank you ඔක්කොටම. thank you. රැප් කෙනෙක්ද කියලා තහලා තිනවා ඒක දෙක. මේක රැප් වගේ එකකුත් තියෙනවා. පොඩි රැප් සීන් එකේ කැල්ලකුත් තියෙනවා නේද? තියෙනවද? තියෙනවා. මේ රටකට ඕන අපමණාගයක් කියන්නලු. නෑ කට්ටියට මැච් එක කම්මැලි කිව්වා රයිට්. ඉතින් මම පොඩක් නග්ගලා ගත්තා වැඩි. කොටම කලින් බලන්න දැන් ඒක දැම්මේ කවුද කියලා. කවුද ඒක දැම්මේ කියලා බලන්න. bro I hate my man කාලේ මේ ඕකනේ දිශාන්. අපි ඉන්න අමාරු සෙට් එකක් මේකේ ඔඩියන්ස් එකෙත්. මේ එහෙනම් අපි යන්නේ මැච් එකට. සින්දුවක් කොල්ලු. කෝ කොණ්ඩේ කපලා. කොණ්ඩේ තියෙන කෝ කොණ්ඩේ පෙන්නන්න. අර බඩු තියෙනවා. අර අච්චර දිගට නෑ. දැන් ඒක කපලා. අමාරුයි. මේ එහෙනම් thank you දැන් යන්න. ගිහලා සින්දුව අප්ලෝඩ් කරන්න අපි මැච් එකට යන්න ඕනේ. කට්ටිය පස්සේ සින්දුව අහන්න මැට් නිසා තමයි දැන් සින්දුව දාන්න නැතුව ඉන්නවද කියලා කල්පනා කරා. දාන්න. ඔව් අද ඔක්කොම මැච් බලලා සින්දුව අහන්නේ නැහැ. සින්දුව අහන්නේ. එහෙම එකක් තියෙනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා. හරි. right thank you very much. thank you guys. අන්න යා තමයි ඉෂුරු ජයනිත් කියන්නේ. මේ වෙන වෙලාවක අපි සින්දුවක් කියමු. හායි අයියේ මම මෙසෙන්ජර් එකේ මෙසේජ් එකක් දැම්මා දැක්කද? මටද දැම්මේ ඉෂුරටද? සාමාන්‍ය ඉෂුරට තමයි මේ වගේ මෙසේජ් එන්නේ අපිට එන්නේ නැහැ. හරිද? පොඩි එන්ටර්ටේන්මන්ට් ඇවුලන මැච් එකත් කම්මැලි කියලා කිව්වනේ. මේ ඒ නිසා අපි පොඩි එන්ටර්ටේන්මන්ට් පාර්ට් එකක් ගෙනාවා. හායි මම මෙසෙන්ජර් එකේ මෙසේජ් එකක් දැම්මා දැක්කද මොකද්ද මෙසේජ් එක? මෙතන කියන්න බැරියද? මේ 84 for 616 overs පොඩි එන්ටර්ටේන්මන්ට් පාර්ට් එකක් ගෙනාවා අපි වැඩේට. ඊශ්වර හිටපු නිසා. මට තියෙන ප්‍රශ්නේ මේ වගේ ස්පිනින් පිච් වල වැඩ දැම්මට වේ බැටිං පිච් එක අපේ ස්පිනර්ස්ලා සර්වයිව් වෙන වෙයිද කියන එක SL versus West T20 එක මැන්ඩ NSL එකේ හොඳට විකට් තියෙනවද? නෑ NSL එකේ තෝ ප්‍රශ්න තියෙනවා එහෙම.
හැබැයි ජාතික කණ්ඩායමේ ශ්‍රී ලංකන එකන අපේ පර්මනන්ට් ප්ලේයර්ස්ලා වැඩිය ගහන්න නැහැ NSL එක. that's obvious. මොකද ඒගොල්ලෝ national cricket එක ගහන නිසා international cricket එක ගහන නිසා ඒගොල්ලෝ වැඩිය NSL එක ගන්න සමහර අය ගහනවා. නමුත් NSL එකේ ප්‍රශ්නේ තියෙනවා. ඒක NSL එකේ නෙමෙයි තියෙන්නේ. අපේ club structure එකේ අපේ domestic structure එකේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒ struggle කරන එක කොහොමද struggle කරනවා. right? And that ඒකට solutions තියෙන වෙන තැනක. right? we need to go early. අපි යන්න ඕනේ අපි අපි දැනගෙන ඉන්නකොට අපි future tours program එකේ මේ වගේ matches එනවා මේ වගේ තැන්වල අපි සෙල්ලම් කරනවා කියලා ඒක අපි කරගන්න ඕනේ. Taker number 7 down. Mitchell Santner gone. Matisha Pathina picks up another wicket. First wicket. 2.1 overs he picks the first wicket. 4 for 1 for Matisha Pathina. මොකද කිව්වේ? Fast bowlers, right? So spinners like on batting wickets, right? So on batting wickets, anyway, anybody struggles, right, to bowl. Nadda, right? That's why it's a batting wicket, no. That's why we call it batting. අපි පොඩක් extra අවුලකින් මම කියන්නේ එතන ප්‍රශ්නේ තියෙනවා කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ විසඳ ගන්න වෙන ක්‍රමයක් හොයා ගන්න ඕනේ. දැන් මොකද අපි ඉන්ටර්නැෂනල් ක්‍රිකට් දැන් අපි ලංකාවේ මැචස් කීයක් ගහනවද? මේ අවුරුද්දට 15ක් ගහලා ඇති. ඒ කියන්නේ T20. 15ක්වත් නැහැනේ. නේ? ඔව්. So සාමාන්‍යයෙන් අපි ගහන්නේ ඒ වගේ ප්‍රමාණයක්. ඒතකොට ඒකෙන් හිතනවා නම් අපි මේ අපේ ක්‍රිකට් හැදෙනවා කියලා ඒකත් වැරදි. රෙඩි එහෙම හැදෙන්නේ නැහැ. right? අපේත් පොඩි බිස්නස් එකක් තියෙනවා ඒකත් ප්‍රොමෝට් කරලා දෙන්න. ජර්මන් මොකද රූබල් නේ? ජර්මනි වලනේ රූබල්ද? ජර්මනි වල කරන්සි මොකද රූබල්? is it රූබල්? oh that is that Italy? ඒ කරන්සි එකෙන් අපිට පොඩි පේමන්ට් එකක් කරනවා අපි කරනවා. බිස්නස් ප්‍රොමෝට් කරන එක. නෑ මැඩි ඔන් ෆුඩ් ගේ තියෙනවා මට ගන්න දෙයක්. ඒ ඇවිල්ලා ජර්මනි ආවම මැඩි කෑම උයලා දෙනවා කියලා කිව්වා. අපි සෙට් වෙනකොට. so මොකද්ද මේ එක්ස්ක්ලමේෂන් මාක් කියන්නේ පිඹුරු ලෝලියා අපේ ටීම් එක නෙවේ අනිත් ටීම් එක හරියට ලකුණු ගහන්නේ නෑ වගේ නම් මේ කුඹුරු පිච්චින්ද what මොකද්ද මේ දාගෙන මාර අවධානයක් ඉල්ලනවා එක්ස්ක්ලමේෂන් මාක් ටිකක් දාගෙන මොකද්ද මේ කියන්නේ පිඹුරු පිඹුරු I just don't understand. Ruble is in Russia, no? Sorry, my bad. Euro. Ruble is in Russia, euro. Euro selling මොන හරි කරනවා නම් අපි මොන හරි කරු. ඇයි මේ ස්ටම්ප්ස් ගැලවෙන්නේ නැත්තේ? Bro messed up with the digital. No, I mean seriously, Shan, come on. I mean, how annoying is this? මට තේරෙන්නේ මොකද්ද කියන්න ඕනි කියලා. The real cricket is the fight between bat and ball. If you can enjoy it, you are a good fan of cricket. පින්දුරු මොකද්ද මේ කියලා දෙන්නේ? කුඹුරු pitch ලෝලියා. ඒක තමයි කියලා දෙන්නේ. කුඹුරු pitch ලෝලියා අපේ ටීම් එක නෙවේ අනිත් ටීම් එක හරියට ලකුණු ගහන්නේ නැහැ වගේ නම් ඒක කුඹුරු pitch හින්දා. Oh god. No comments. උලන් ක්‍රිකට් නෙමෙයි බලන්න ඕනේ. බලන්නේ බේස්බෝල් වගේ එකක්. හරිද? මොකද නම් බේස්බෝල් එකේ බෝලේ බවුන්ස් වෙන්නේ නැහනේ. කෙලින්ම විසි කරන්න තියෙන බැට්ස්මන්ට. අන්න ඒ වගේ ස්පෝර්ට් එකක් බලන්න ක්‍රිකට් බලන්න එපා. Right? I don't think so, no? සනත් ජයසූරියත් ආවා. සනත් ජයසූරිය එනවා මාවන්නතපත්තු වෙනවා. කුඹුරු සනා කොහොමද කොල්ලෝනේ මගේ කුඹුරු පිච් ටික 86 for 716.5 overs. Oh shot ඒත් නෑ වගේ ඒත් මග well done මට තේරුන්නේ නැද්ද කීප දෙයක් මන් දන්නේ මට තේරෙන්නේ නැහැ සමහර ඔය සමහර මට තේරෙන්නේ නැහැ අතර bro took home business days to understand the message. India 87 for 6 end of 15 overs. ඌ කියන්නේ අපේ මෝඩ ෆෑන්ස්ලා අනිත් ටීම් එක හරියට බැට් කරේ නැත්නම් ඒක කුඹුරු කියලා ඌ ඕකේ
ඒක තමයි මම තියාගත්තේ බුදු කියන්න. මං හිතන්නේ ඉසුරු අපිට දොර ඇරේ කියලා. මං හිතන්නේ ග්ලෝබල් ටූර්නමන්ට් එකක් ඉන්දියාව නැතුව ශ්‍රී ලංකාවේ කියලා. ඉන්දුවර සොරි ජෙන්සී ඇන් මිලේනියල් අන්න ඒක තමයි අවුල. මට තේරුන්නේ නැහැ ඒක. 89 for 7 17 overs. 0.30 2 4 0.3 Dunit Vellala's bowling is final over. Well bowled. देखा ही नहीं bad throw 91 for 7 can they get to 130 to බැන්නේ නෑ සනුද මම බැන්නේ නෑ මුකුත් නොකිය හිටියා මිලේනියල් ට්‍රැක් එක ඔය ඉතින් හැම ජෙනරේෂන් එකම මේක තියෙනවා ඒක නැත්තේ නෑ කවුරු කියනවනේ මිලේනියල් කියනවනේ ජෙන්සී ට්‍රැක් කියලා ජෙන්සී කියනවනේ මිලේනියල් ට්‍රැක් කියලා දෙකම අවුල් India 7 down. මට පේනවා 87 for 6. 92 for 7 මෙහි. What's happening in South Africa? No, India is 6 down, 87 for 6 කියලා පෙන්නන්නේ. Shot! ඒක වැදුනා. ඒත් නැද්ද? ඒක ගියා. Oh, just made it. හරි කොහමද 130ට යනවා. මොකක්ද හරි ඉන්දුවර තේරුණා මේ ඉන්දුවර ඩිසිල්ල කියන්නේ අපේ ඉන්දුවරද නෑනේ අපේ ඉන්දුවරට මොනවා වුණාද දන්නේ මතකද ඉන්දුවර නෑ අපේ FB එකේ හිටියේ අවිෂ්ක ඉන්දුවර මතකද අර මරු ඒවා ලියන්නේ කොල්ලා මිසින් කාලෙකින් දැක්කේ නැහැ. Yeah, so Pakistan have said that they don't want it to be a hybrid model, but for how long can they say it? I mean, India has a lot of control over global cricket. So how long are they going to stand by it? I don't think there'll be a Champions Trophy without India. It doesn't look likely, to be honest. Oh, dang, available a decent performances penna none. Right? And if you don't, yes, there's a problem. හැබැයි ඒකේ ප්‍රශ්නට විසඳුම මේක නෙමෙයි. මේකේ අවුල නෙමෙයි. මේකේ එහෙම 8 runs per over යන්න පුළුවන් විකට් මේවා. At least 150, 140, 150 ගහන්න තිබ්බා. They just don't know what to do with the spin. මේ chat box එක ගියේ මෙතන. තෙල්. Oh. අර්ජුන රණතුංගත් ඇවිල්ලා. දැන් මේක නැති අය නෑ. අර්ජුන රණතුංග ඉන්න සනත් ජයසූරිය ඉන්න මාව නතපත්තු ඉන්න hello සනත් hello මාව නේගලෝ වෙනම කතාවක් යනවා after a long time what do you think about my coaching කියලා මාව නතපත්තු අහනවා අයියෝ වෙනම conversation එකක් කරනවා වෙනම discussion එකක් කරනවා අපේ senior players ලගේ අපේ legends ලා කීප දෙනෙක්ගේ hello අර්ජුන අයියා thank you keep commenting ඔයගොල්ලෝ discussion එක කොහොම අරගෙන යන්න channel එක පොඩ්ඩක් කරනවා subscribe කරලා නැත්තම් අර්ජුන ඩොන් බ්‍රැඩ්මන් උත් ඇවිල්ලා දිනවා අර්ජුන අය මාව නැතපත්තු සන ඔක්කොම subscribe කරලා නැත්නම් subscribe කරන්න channel එකට bell icon එක click කරගන්න එතන notification එකයි content එනකොට live වෙනකොට subscribe කරන්න යාළුවොත් එක්ක බෙදා ගන්න මේ තාටකින් චමින්ද වාසුතේ මේ ඔක්කොමලා share කරගන්න subscribe කරලා තියාගන්න අපි දැන් 7300 ගාණක් ඉන්නවා මේක 10000 කරන්න ඕනේ කොහොම හරි මේ අවුරුදු ඉවරනකොට ඒ ඇති ඩොන් බ්‍රැඩ්මන් උත් ඇවිල්ලා මාත් ඔයාලගේ ඉඳුරකට තමයිලු TikTok කාලෙilla TikTok කාලෙත් TikTok එකේ තාම ඉන්න TikTok එකේ එහෙම live එකේ එහෙම දැන් ලොකුවට ඉන්නේ නැහැ 166 බලන් ඉන්න මේ වෙලාවේදී මම හිතන්නේ comment section එක වැඩි වුණාම ඒක වැඩි වුණා bro I feel the prime era Vani is back again because he cut his hair just like come on Chan I think he's weight he needs to look on his fitness and you know that part of it I hope he's back because Vanidu Hasaranga form එකේ ඉන්නවා කියන්නේ I think you know we've got a very very good side කුසල් ජනිත් පෙරට මාර රෙඩි උනේ දැන් කීප් කරන්න I think I just want all our players to do well that's it right because national team එකට එනවා කියන ලේසි වැඩක් නෙමෙයි ඔය ගොඩක් අය හිතන් ඉන්නවා අර එක වෙන විදි වලට players ඇවිල්ලා තියෙන කියලා but if you really look back
There might be cases of that. I'm not saying no. I'm not denying it. නමුත් උතන්ට එන්න සෑහෙන මහන්සි වෙන්න ඕනේ. And at the end of the day මේ අපේ ජාතික කණ්ඩායම they have to do well. We are critical because of that they're not doing well. So ගන්න 8යි. There you go. 102 for 8 folks gone. ඔක්කොමලගේ ලස්සනට බඩවල් ටික තියෙනවා ඈ. බලන්න කුසල් ජනිත්ගේ බානුකගේ බඩවල් ටික ලස්සනට තියෙනවා. ඒක proper ශ්‍රී ලංකන් බඩවල්. ඔව් proper ශ්‍රී ලංකන් ඒ කියන්නේ ශ්‍රී ලංකන් බඩවල් ඒවා. ඒ කියන්නේ ඇඟ සමහරට කෙට්ටුයි බඩ තියෙනවා. කියන කෙනත් එහෙම තමයි. වැඩි වෙනසක් නෑ. මේ වෙනම කන්වර්සේෂන් එකක් කරන සනත් ජයසූරිය මාවනතපත්තුයි අර්ජුනයි වෙනම එකක් කරනවා මේක ඇතුලේ chat එක ඇතුලේ 102 for 8 18.3 India 94 for 6 end of 16 overs TikTok අමතක කළා නෑ මම දැන් අද උමනාවෙන්ම කමෙන්ට්ස් ඔක්කොම කියවුවා TikTok එක මාව අමතක කළා වගේ කුත් තියෙනවා මොකද වැඩි ඒ කියන්නේ ලයිව් එන්නේ 20ක් වගේ සාමාන්‍ය That's an identity ඔව් ඒක තමයි මම කියන්නේ කතා කරන එක නගේ වැඩි වෙනසක් නෑ කියලා Yeah, that's true, Shan. That is agreed. Made in Sri Lanka. I'm always wondering why that is. Probably genes, genetical දෙයක් වෙන්න තියෙන්නේ. තිසු වැඩි අරන් යන්න එපා. Mute කරලා දානවා chat එකේ. 102 for 8 18.3. Look, skin fold is good, but it has to be done in a way because එක මිනිස්සුන්ගේ එක විදිය right මං හිතන්නේ skin fold එක අර එකම විදියට තියන්න පුළුවන් කියලා like a general you know this is the skin fold limit that you need to have කියන එක I think from player to player there should be a difference also sometimes එක වෙන්න පුළුවන් like I don't know I'm not a science person I don't know මුත්තයි මුරලිදර මුත්තාව මෙච්චර ඉක්මනට accounts හදන්නේ කොහොමද? I don't know the science behind it per se to that extent. නමුත් මම හිතනවා skin fold එකත් පොඩ්ඩක් play එකෙන් playerට එක there should be a difference කියලා. Every cricket legend joins his stream because they know he's a best. Thank you. I'm humbled. If they were actually real legends, I would have been even more humble. අපි බත් කනවා වැඩි නිසා වෙන්න පුළුවන්. That's a good point person. අපි සෑහෙන බත් කනවනේ. බත් විතරක් කාලා නිදන්න ගන්න නැහැ. ඉතින් කොත්තු බත් වමනේ කන්නේ. බත් කන එකේ එකක් තියෙනවා. Probably. Yes. ඔව් ඒක තියෙනවා ෆිට්නස් ඉෂුව ෆිට්නස් බලාගත්තේ නැත්තම් බෝල් එම් there you go number 9 104 for 9 just one more wicket to get and we'll bundle them out for less than 110 ඒ කවුද ඔයාට ඉඩ නෑ මේ පොඩ්කාස්ට් එකේ අපේ එස්සෝ අපි බල්ලා ස්ටුඩියෝ එක ඇතුලේ හෝ දඟලන්න එපා වයර් තියෙනවා හෝ එළියට ඌ බැලුවා ඌටත් chance එකක් ගන්න ඇයි කාලෙකින් ගෙනාවේ නෑනේ කැමරා එක ඉස්සරහට ඌත් එන්න හදනවලු ක්‍රීඩා ලෝලි නරඹන්න pretty good stuff so Josh Clarkson 24 of 25 104 for 9 Tikshana into the attack to the ball the last over. I hope it's not serious. අර බෝලේ වැදුන එකනේ පොඩ්ඩක් ස්ප්‍රේ කරලා ෂේප් එකේ ඉන්නවා. ඇති කුසල් මෙන්ඩිස් මං හිතන්නේ එහෙම ලොකු ප්‍රශ්නයක් වුණා කියලා. කුසල් මෙන්ඩිස්ගේ නී එකේ සයිඩ් එකේ බෝලේ වැදුනා. එච්චර ලොකු ප්‍රශ්නයක් නැතුව ඇති. පොඩ අර ප්‍රිකෝෂන් එකක් විදිහට යව ගත්තා එළියට.
Anish show the dog also. He's gotten bigger. ඔයගොල්ලන්ට මතකද අපේ ස්ටුඩියෝ එකේ බල්ලා පොඩි පැටියා දැන් ලොකු වෙලා ඉන්නේ. මාර වදයක් දෙනවා. වෙලාවක පෙන්නන. එයාව දැන් මෙතන තියන්න බෑ. ඉස්සර මම මෙතන තියලා නැත්නම් පුටුවේ තියලා තමයි අපි අර ඉස්සර එක දවසක් ගෙනාව මෙතන මේ මේස උඩ ගේන්න පුළුවන්. දැන් බෑ. දැන් ලොකුයි. අන්න බුරනවා. දැන් බුරනවා. මනු දවසරන් ගත්ත ඇවිල්ලා. ස්ටම්ප්ස් ගැලවෙන්නේ නැති එකෙත් ප්‍රශ්නයක් තියෙනවා. අයියෝ keeping other oh come on. The boundary buys වෙන්න ඕනේ. See Banuka, look, mama එක දිගින් දිගටම කිව්වා Banuka is on in the team. He has to play in the top 4, right? He has to. එයාගේ full advantage අපිට ගන්න පුළුවන් එතන. And he can play risk free cricket. ඒ කියන්නේ risk cricket ගහන්න පුළුවන් එයාට. මොකද ඊට පස්සේනේ චරිත අසලංකායි කමිදු මෙන්ඩිස් නම් දැනට හොඳටම ෆෝම් එකේ ඉන්න දෙන්නෙක්. And if he can come on top, he'll have more, less pressure. And he can play his game. So I just think he has to come. Oh, shot. ඒක හොඳට සද්ද නම් ආව බෝලේ ගියානේ. දැවි යනවා මේ අවස්ථාවේදී ලකුණු 108ට සියලු දෙනා දැවි යනවා නිව්සීලන්ත කණ්ඩායමේ. 19.3 overs පාරක් එලිට තියාගන්න බෑ. Thank you very much Sodhi. Bye bye. 108 all out. We need to get 109 to win. GG. Good performance. 108. Let's see how our guys go and chase this. Tikshana gets his first wicket. So overall, good performance. Are you fan of stump flying deliveries? Depends. I guess Udit, you are going to be back after dinner. Happy eating. Thank you very much, Arjuna sir. Thank you very much. මම හරි ආසාවෙන් ඉන්නවා බලාපොරොත්තුවක් තියෙනවා අර්ජුන රණතුංග මේ මෙතනට ගේන්නන්න දවසක. I think මට ඒක ලොකු achievement එකක්. අර්ජුන රණතුංග මෙතන පුටුවක වාඩි කරන්න පුළුවන් වුණොත්. So I think that is probably අර bucket list එකක තියෙන එකක්. මේ අර්ජුනත් එක්ක පොඩ්ඩක් ක්‍රිකට් එක කතා කරන්න. මොකද අපි ඒ ක්‍රිකට් එක දැකලා අපි ලොකු වුණේ. So maybe hopefully someday I can get him to come and sit at a podcast for an hour and have a chat about cricket, right? එහෙනම් අපි young break එකට ගිහිල්ලා අපි එන්නම්. 150 බලන් ඉන්නවා live එක මේ වෙලාවේදී subscribe කරන්න, live bell notification එක click කරලා තියාගන්න subscribe කරන්න. Help us grow this channel. දැන් monetization උත් ඔන්නලා තියෙන එකේ support එකක් දෙන්න. මේ නෑ ඔක්කොමලා senior players ඔක්කොමලා ගෙන් උත්සාහ කරනවා. මේ එහෙනම් අපි එමු after the break 109 to win. I hope it's going to be a easy chase. Hope Kusal Mendis is okay and Wanidu Hasaranga. බලමු අපි second innings එක මොකද වෙන්නේ කියලා. 109 to win. එහා පැත්තේ India versus South Africa match එක යනවා 111 for 6. India, Handit Pandya is putting up a partnership. Good to see. එහෙනම් අපි continue කරමු ඔය කුඹුරු කතාවත්. I just think we bowled well and they didn't bat well, right? Overall good performance. Overall any batting good දාගත්තු. Wanidu Hasaranga විශේෂයෙන්ම 17 for 4 wickets. He's got 4 wickets. So he's getting in form is very important. I hope he's okay.